ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු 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 ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි බුදුරජාණන් වහන්සේ පළමු වරට උන්වහන්සේ අවබෝධ කොට වදාළ පරම ගම්භීර වූ ධර්මය ප්‍රවර්තනය කරපු පඨනා කියන තුන් බොහෝ දවසකයි මේ පින්වත් සියලු දෙනා විසින් දවසේ මේ අෂ්ටාංග උපෝසථ සීලය සමාදන් වෙලා කාලය ගත කරන්නේ. පින්වත්නි අපි හැමදෙනාටම තියෙන ලොකෝම ප්‍රශ්නය තමයි අත්හරිනවා කියන එක පුරුදු කරන්න බැරි කම. අත්හරිනවා කියලා කියන්නේ මේ ලෝකයේ තියෙන ඉතා සුන්දර ඉතා ප්‍රණීත දෙයක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ ලෝකේ යම් සැපයක් තියෙනවා නම් ඒ සැපේ ලබා ගන්න, ළඟා කර ගන්න කැමති කෙනා විසින් මොකක් කළ යුතුද? අත්හැරීම පුරුදු කළ යුතුයි. ඔබ කවුරුත් දන්නවා පුක්කුසාතේ කියන රජුරෝ තමන්ගේ රාජ්‍ය සැප සම්පත් සියල්ල අත්හැරලා බුදුරජාණන් වහන්සේ සමීපේ පැවිදි වුණා. ඒ පැවිදි වෙලා උන්වහන්සේ තනියෙන් උදකලාවේ වාසය කරන හැම වෙලාවෙම ප්‍රීති වාක්‍යයක් විදිහට ප්‍රකාශ කරනවා අහෝ සුඛං කියලා. අහෝ සුඛං කියලා කියන්නේ අහෝ සැපය. ඒතර භික්ෂුන් වහන්සේලා කල්පනා කළා මේ පුක්කුසාති රජතුමා තමන් අතීතයේ ගත කරපු රාජ්‍ය සැප සම්පත් මතක් කරගෙන තමයි මේ අහෝසැපයි කියලා කියන්නේ. අනිවාර්යයෙන් මේ පැවිද්දට තියෙන ආශාව මෙයාගේ හිතින් නැති වෙලා දැන් පරණ සැප ගැන කල්පනා කරනවා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේට කිව්වම බුදුරජාණන් වහන්සේ කියනවා නෑ පින්වත් මහණෙනි මේ පුක්කුසාදී භික්ෂුව මේ අහෝසැපයි කියලා කියන්නේ මේ අතහැරීමෙන් මේ බුද්ධ ශාසනය තුළ ලැබිච්ච සැපය ගැන කියනවා. එහෙනම් අපි හොඳට තේරුම් ගන්න ඕනේ මේ ලෝකේ අපි යම් දෙයක් අල්ල ගන්නවා නම් ඒ අල්ලගන්න දේ මුල් කරගෙන තමයි මොකක් ලැබෙන්නේ? දුක ලැබෙන්නේ, පීඩාව ලැබෙන්නේ. එහෙනම් මේ ලෝකේ යම් කෙනෙක් දුකින් ඉන්නවා නම් පීඩාවෙන් ඉන්නවා නම් ඒකට හේතුව තමයි අත්හැරීමද අල්ලාගෙන ඉන්නේ. එතකොට දැන් අල්ලා ගන්නවා කියවහම ඔබට මතක් වෙන්නේ මොනවද? කාම සැප සම්පත්. ගෙවල් දොරවල්, ඉඩකඩම් දේප, දරුමන් නේද? අත්හරින්න අල්ල ගැනීම ගැන කතා කරනකොට අපිට අපේ හිතත් අර පුරුල් විදිහට යැවෙන්නේ. තේරුණාද කියන්නේ? එතකොට නමුත් මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දැන් යම් කිසි කෙනෙක් ඉන්නවා පළවෙනි ධ්‍යාන උපදවාගෙන වාසය කරන. පළවෙනි ධ්‍යාන උපදවාගෙන වාසය කරන කෙනා දැන් මේ පළවෙනි ධ්‍යානය තුල එයා විඳින සැපය එයා ලබන්නේ අල්ලගෙන
අල්ලගෙන නෙවෙයි. කාමසප සම්පත් අල්ලගෙන නෙවෙයි. දැන් තේරුණාද කියන්නේ? කාමසප සම්පත් අල්ලගෙන නෙවෙයි එයා පළවෙනි ධානය තුල සැප ලබන්නේ. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පළවෙනි ධානය උපදවාගෙන වාසය කරන කෙනා පළවෙනි ධානයේ තුල තියෙන ඒ ධාන සත්‍ය අල්ලගත්තොත් මොකක් වෙන්නේ නැද්ද? ආශ්‍රවයන් සය කරලා උතුම් අරහත්ත්වයටපත් වෙන්නේ නැහැ. එහෙනම් මේ අල්ලගන්නවා කියන අදහස අතහරිනවා කියන අදහස අපි හිතනවට වැඩිය ගාම්භීරයි. ඒතර අපේ අද බෞද්ධයාගේ සිරිත තමයි මොකද්ද? අතහරිනවා කියන එක ක්‍රියාවෙන් පෙන්වනවා. මම කියන හොඳට තේරුම් ගන්න. අතහරිනවා කියන එක මොකෙන් පෙන්වනවද? ක්‍රියාවෙන් පෙන්වනවා. ක්‍රියාවෙන් කොහොමද අතහරිනවා කියන එක පෙන්වන්නේ? පේන දන් දෙනවා නේ, සිල් රකින්නවා, සුදු වැඳුම් අඳිනවා, වන්දනා ගමන් යනවා, නවගුණ මාලේ ඉඳගෙන ඉන්නවා, නවගුණ මාලේ ඇට ගණන් කරනවා, දකින්න කෙනාට හිතෙනවා මෙයාට හරින කෙනෙක්. තේරුම් ගන්නද? එතකොට ඒක හොඳට තේරුම් ගන්න. ක්‍රියාවෙන් තමයි ඒක ලෝකයා තේරෙන්නේ. ක්‍රියාවෙන් ලෝකයාට පේන ආකාරය නැති. පොය දවස් සිල් සමාදන් වෙන්නේ නේද? මිනිස් අපි කියන්නේ එහෙම හිතනවා නැති. ක්‍රියාවෙන් අතහැරීම ඕනෙ කෙනෙක්ට පෙන්වන්න පුළුවන්. හොඳම උදාහරණය බාහිය ධාර්තය. අන්තිමට දෙයියනේ ඇඳගෙන හිටිය වස්ත්‍රෙත් ඇහිඳ නේ, අන්තිමට ඇඳගෙන හිටිය වස්ත්‍රෙත් ඇහිඳ කරා. ඇයි? අර දරපොතු වලින් චීවරයක් හදාගෙන ඇඳුමක් හදාගෙන පින්දපාත යනකොට මිනිස්සු කියන්න ගත්තා මෙන්න රහතන් වහන්සේ නම රෙද්දකට ආසනය නේ, එහෙම කියන්නේ. ඊට පස්සේ ඇඳුම් නැතුව ගියාම මොකද කරන්නේ? මිනිස්සු කියන්න ගත්තා අපේ මොකකටවත් ආසනය මෙන්න රහතන් වහන්සේ නම. එතකොට ක්‍රියාවෙන් අත් නොහැර නිවැරදිව අත්හැරීම පුරුදු නොකර ඕනෑම කෙනෙක්ට රඟපාන්න පුළුවන් මම අත්හැරියා කියලා. නමුත් ඒක මේ ලෝකයේ තියෙන සැබෑ අත්හැරීම. සැබෑ අත්හැරීමක් වෙන්නේ නැහැ. හරි ලස්සන කතාවක්. එක්තරා මිනිස්සෙගේ බිරිඳ හදිසියේ මරණයටපත් වුණා. මරුණ පස්සේ ආයතරා භික්ෂුන් වහන්සේ නමක් ළඟට ගිහිල්ලා ඒ භික්ෂුන් වහන්සේට කියනවා ස්වාමීනි මගේ බිරිඳ මලා. ඒ මැරිච්ච බිරිඳට මට පින් ටිකක් අනුමෝදන් කරන්න ඕන. ඒ වෙලාවේ අර භික්ෂුන් වහන්සේ මොකද කළේ? පිරිත් කිව්වා. දැන් මේක උදාහරණයක් විදියට අද කාලේ අපි කියනවා වගේ නම් ධර්මයේ කිව්වා, බණ කිව්වා. දැන් අපිත් එහෙම කරන්නේ. කෙනෙක් මලාවට පස්සේ මොකද කරන්නේ? 7 දවසකට බණ කියනවා, 3 මාසෙකට බණ කියනවා, අවුරුද්දට බණ කියනවා, අවුරුද්දෙන් පස්සේ මැරිච්ච එකෙක් නෑ. නේ? අවුරුද්දෙන් පස්සේ බෙදර එක්කම මැරිලා නෑ. මැරිච්ච එක මැරිලා තියෙන අවුරුද්දකට. නේ? දැන් ඔන්න ඒ විදියට දැන් අර උන්වහන්සේ මොකද කිව්වේ? ඒ මාර මැරිච්ච මිනිස්සයාට පින් අනුමෝදන් කරන්න කිව්වම පිරිත් කියලා අර මැරිච්ච කාන්තාවට පින් අනුමෝදන් කරා. එහෙනම් පින් අනුමෝදන් කළාම අර මිනිස්සයාගේ හිතේ ආව ප්‍රශ්නයක්. අහනවා භික්ෂුන් වහන්සේගෙන් ස්වාමීනි
දැන් මේ ඔබ වහන්සේ පිළිත් කියලා පිනක් රැස් කරා. ඒ රැස් කරගත්ත පින මරණයටපත් වෙච්ච මගේ බිරිඳට අනුමෝදන් කළා. ස්වාමීනි, ඒ පින් එයාට ලැබෙනවද? දැන් අපිටත් එනවා මේ ප්‍රශ්නේ. ඒ වෙලාවේ ස්වාමීන් වහන්සේ කියනවා ඔබගේ බිරිඳට විතරක් නෙවෙයි. ඔබගේ බිරිඳට විතරක් නෙවෙයි. යම් විදියකින් මේ ලෝකයේ ඉන්නවද සචේතනික සත්වය. සචේතනික සත්වය කියලා කියන්නේ සිතක් සහිත, චේතනාවක් සහිත සියලු සත්වය. එතකොට ඒකට මිනිස්සු අයිතිද නැද්ද? අයිති. දෙවිවරු අයිතිද නැද්ද? ප්‍රේතයෝ අයිති. නේ? සචේතනික සත්වය කියනවා සියලු දෙනා. එතකොට මේ වික්ෂුන් වහන්සේ කියන සියලුම සචේතනික සත්වයින්ට මේ පින අනුමෝදන් වෙනවා. ඔන්න ආව ප්‍රශ්නය. ඔන්න අපි වගේ මම ඉතින් මේ කතාව කියන්නේ. අපි වගේ. ඒ වෙලාව වල මිනිස්සුන්ගේ හිතට ආව නිකන් මොකක්ද? මදි පුංචි ගම. ඒ වෙලාවේ මිනිස්සුන්ට මේ කතාව නරගන්නේ මොකද්ද මදි පුංචි ගම? ස්වාමීනි ඒක හරියට ගන්න. මම දැන් මේ පින් කරගන්න පින් මේ පිරිත් කියලා පින් කරවලා පින් අනුමෝදන් කරවන්න ඕනේ මගේ පිරිතට විතරයි. දැන් මම කොහොමද දන්නේ මේ ලෝකේ ඉන්න සචේතනික තත්ත්වය ඔක්කොම පින් අනුමෝදන් කරගන්නකොට මගේ ගෑණීට කොහෙන්ද තියෙන්නේ? දැන් ඔහොම මුග්ධ අදහස් තියෙන, ඔලොවකට අදහස් තියෙන බෞද්ධයෝ අපි අතර නැද්ද? දැන් එතකොට මොකද තේරෙන්නේ? දැන් එතකොට ඒක කරන්නේ අතහැරීමක් තුලද අල්ලගැනීමක් තුලද? ඒ ක්‍රියාව කරන්නේ අතහැරීම තුලද අල්ලගැනීම තුලද? අල්ලගෙනමයි කරන්නේ. අල්ලගෙනමයි කරන්නේ. දැන් පැහැදිලිද මම කියන එක? එතකොට දැන් අර වික්ෂුන් වහන්සේ කරුණ කියලා නෑ එහෙම ප්‍රශ්නයක් නෑ. ඔබගේ පිළිවෙල ඒ විදිහටම පින් අනුමෝදන් වෙනවා. අනිත් අයට පින් අනුමෝදන් කරගන්න පුළුවන් කියලා ධර්මානුකූලව ඒක පැහැදිලි කරලා දුන්නා. ඒ පැහැදිලි කරලා දුන්නාම දැන් අර මිනිස්සුන්ට ආයෙත් ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ එන්නේ කොතනින්ද? මම කරගත්ත පින ඕන අදාළ. කවුද පින කරගත්තේ? මමනේ. මම නේද මගේ මැරිච්ච මිනිස්සයාට පින් අනුමෝදන් කරන්නේ. මම කරගත්ත පින කියන අදාළ පින්නේ අල්ලගෙන. මොකක්ද තුල දෙන්නේ? සක්කාය දිට්ඨිය. මේ ලෝකේ හොඳට මතක තියාගන්න. සක්කාය දිට්ඨියක් තුල දැසගෙන මොන විදියකින් පින්කම් කළාද? අපි හිතමුකෝ අර ජේතු කුමාරයාගේ වගේ ඉඩමක් අරගෙන ගම්කහවුරු බිම අතුරලා ජේතවනාරාමයේ වගේ මහා විහාරයක් හදලා පූජා කරලා කරත් වැඩක් නැහැ. මොකක් කරනවද? මම කියන තැන අල්ලගෙන හිටියා. මම කියන අදහසේ හිටියෝ සක්කාය දිට්ඨිය තුල හිටියෝ කිසි වැඩක් වෙන්නේ නැහැ. දැන් අර මිනිස්සයාගේ ප්‍රශ්නය මම කරගත්ත පිනනේ ස්වාමීනි. මගේ අල්ලපු ගෙදර මිනිහා තරහයි මගෙත් එක්ක. අල්ලපු ගෙදර මිනිහා මගේ පරම වෛරක්කාරය. ඒ නිසා ස්වාමීනි මම කරගත්ත පින ඌට නැතුව අනිත් ඕනම කෙනෙක්ට අනුමෝදන් කරන්න බැරිද කියලා. එතනින් කතාව ඉවරයි. එතනින් යහට ඒ වගේ මිනිස්සෙක් ධර්ම කතාවක් කරලා පැහැදිලි කරලා දෙන්න දෙයක් තියෙනවා. දෙයක් තියෙනවා කියනවා. දෙයක් නැහැ. අපිත් අහුවෙලා ඉන්නවා. මේ හැම තැනකදීම මම කියන අදහස තුලට ඇවිල්ලා මම කියන අදහසට ආපු ගමන් තමයි හොඳට මතක තියාගන්න මගේ ප්‍රාණසම මිතුරා බිහි වෙන්නේ කොතනින්ද? මගේ ප්‍රාණසම මිතුරා බිහි වෙන්නේ කොතනින්ද? මම කියන අදහස තුල මම බැඳගෙන ඉන්නේ. මගේ පරම හතර වෛරකාරය බිහි වෙන්නේ කොතනින්ද? මගේ පරම හතුරා පරම වෛරකාරයා කියන කෙනා බිහි වෙන්නේ කොතනින්ද?
අදහස තුළ මම බැසගෙන හිටියේ. මෙතන මම නැත්තම් මට මගේ ප්‍රාණ සම්මිතුලෙක නෑ. මෙතන මම නැත්තම් මට ප්‍රාණ සමන පරම වෛරකාරයෙකුත් නෑ. බෞද්ධයාගේ මොකක්ද වැරද්ද? බෞද්ධයාගේ වැරද්ද මොකක්ද? හැම එකම මම කියලා අල්ලගෙන පින්කම් කරනවා. බෞද්ධ ධර්මයේ ලෝකයේ ඇත්තරම මේ ලංකාවේ තරම් දන් දෙන මිනිස්සු මේ ලෝකේ කොහෙවත් නැහැ. හරිද? ලංකාවේ තරම් නිතරම සිල් රැකෙන කෙනෙක් ලෝකේ කොහෙවත් නැත. සිල් රැකෙනවා කියලා මම දන්නේ. සිල් ගන්න කියනකො ගන්න කියලා කියන්නේ රැකෙනවා කියන්නේ දන්නේ තමයි. සිල් ගන්න කෙනෙක් මේ ලෝකේ කොහෙවත් නැත. ලංකාවේ මිනිස්සු තරම් පහම්පත්තු කරන පිරිසක් මේ ලෝකේ කොහෙවත් නැත. ලංකාවේ තරම් අනුකූලව පූජා කරන පිරිසක් මේ ලෝකේ කොහෙවත් නැත. ලංකාවේ තරම් අටපිරි කර පූජා කරන පිරිසක් මේ ලෝකේ නැත. ලංකාවේ තරම් බුද්ධ පූජාවල් තියෙන දානි පූජා කරන, කිරියාහාර පූජා කරන, පළතුරු කැවිලි පූජා කරන, පැන්පාත්‍ර පූජා කරන පිරිසක් මේ ලෝකේ කොහෙවත් නැහැ. නමුත් මේ ලෝකයේ වැඩිමනක් දුෂ්ටයෝ සිටින්නේද ලංකාවේ? වැරදිද? වැරදි නම් නරකයි. හරිද වැරදිද? වැඩිමනක් දුෂ්ට සිත් ඇති, සැහැති සිත් ඇති පිරිසක් ඉන්නේ ලංකාවේ. හේතුව අර කිසි දෙයක් කරාට ඒ කිසි දෙයක් අත්හරිනවා කියන අදහසින් නොකරන නිසා. අත්හරිනවා කියන අදහස ප්‍රණීත වෙන්නේ ඒකයි. මම කියන අදහස මම මාතුලින් නැති කරගත්තොත් මේ ලෝකයේ කිසි දෙයකට දෙයක් මගේ නෙමෙයි කියන තැනට අපි පත් වෙනවා. දැනුණා බලන්න අපිට මොන තරම් හිතවත් වෙනවද, මොන තරම් තරහකාර වෙනවද? ඒ ඔක්කොම වෙන්නේ මම කියන අදහස මා තුළ බැසගෙන තියෙන නිසා. තේරුණාද කියන්නේ? ඉතින් අර මනුස්සයාට පෙරේත කියලා පින් අනුමෝදන් කරන්න කිව්වම සචේතනික සත්වය අතරින් යාට ඕන වුණා කාව නැති කරන්න. හතර නැතිව අනිත් අයට පින් දෙන්න. දැන් ඒ කරන පිනිනුත් ඇති වැඩක් තියෙන්නේ නෑ. ඇයි පින වැඩක් නැත්තේ? සතුනාට පින් දෙන්න එපා කියන අදහස තුලම තියෙනවා වෛරය, ක්‍රෝධය, තරහ. එතකොට මොකද වෙන්නේ? කරගත්ත පින දැන් කරා පින ඒක ආයම පහළට. ඒ නිසා ඔන්න ඔය කරුණු ටික මුදවට තේරුම් ගන්න. එහෙම නැතුව අපිට ලොකු ගමනක් යා නැහැ. යන්න බෑ, ලොකු ගමනක් යන්න බෑ. ඒක හදන්න. අද දවසේ අර ලස්සන දේශනාවක්. අද මේ කාලේ හැටියට වැදගත් දේශනාවක් ඔබට කියලා දෙන්න සූදානම් වෙන්නේ. මේ දේශනාවේ නම උත්තර සූත්‍රය. මොකද මේ දේශනාවේ නම උත්තර සූත්‍රය. මෙතන කියනවා ඒකම සමයන් ආයස්මා උත්තරෝ මහිෂ වත්තුස්මින් විහෙරති සංකේයකේ පප්පතේ දව ජාලිකාය. මෙතන කියනවා ඒ කාලේ ආයස්මත් උත්තර කියන මහරහතන් වහන්සේ මහිෂ වත්තු කියන ගමේ සංකේයක කියන පර්වතයේ තිබ්බ දව ජාලිකා කියන විහාරයේ තමයි වාසය කරන්නේ. එතකොට මේ කාලේ වෙනකොට අපිට පේනවා හැම බුද්ධ දේශනාවක්ම අපි දන්නේව පටන් ගන්න කොහොමද? අපි දන්නේ බුද්ධ දේශනාවක් පටන් ගන්න විදිහක් තියෙනවානේ. කොහොමද පටන් ගන්නේ? ඒවා මේ සිතන් ඒකන් සම්මානයි. මා විසින් මෙහෙමයි ඇවිල්ලා
කාලේ භාග්‍යතුන් වහන්සේ වැඩ හිටියේ මෙහි කියලා තමයි බුද්ධ දේශනාව පටන් ගන්න. නමුත් මේ දේශනාවේ තියෙනවා ඒකම සමයන් ආයස්න උත්තර. බුදුරජාණන් වහන්සේ ගැන කතාවක් නැහැ. තේරුණාද කියන එක? උත්තර කියන්නේ භික්ෂුන් වහන්සේ මෙන්න මේතන හිටියා කියලා විස්තර දෙනවා. මේක තේරුම මොකක්ද? ඔය තේරුම් දෙන්නේ මෙහෙම කියනකොට ඒක තේරුම් ගන්න කල්පනා කරලා දැනව නැත්තම් හිතන්න ගාම්භීර ධර්මය අවබෝධ කරනවා කියන එක තව අමාරුයි ඈ. මේක සරල කරුණක්. මොකද හේතුව? මේ වෙනකොට භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පායි. කියන්නේ බුදුරජාණන් වහන්සේ මෙහි ඉන්නේ කියලා නිකේ කියලා කියන්නේ. එමළ කියන්නේ. ඒතර උත්තර කියන වික්ෂුන් වහන්සේ කොහෙද හිටියා කියන්නේ? මයිසවත්තු කියන ගමේ සංකේයක කියන පර්වතයේ ද්වජකාලිකා කියන විහාරයේ. ඒතර විහාරය නම තමයි ද්වජාලිකා. ඒ කාලේ උත්තර කියන මහරහතන් වහන්සේ ඒ විහාරයේ වැඩ වාසය කරපු වික්ෂුන් වහන්සේලාට මෙන්න මේ විදිහට අවවාද අනුශාසනා කරනවා. කොහොමද අවවාද අනුශාසනා කරන්නේ? සාදාවසෝ වික්ඛු කාලේන කාලං අත්ත විපත්තින් පච්චවෙක්කිතා හෝති. ප්‍රිය ආවිෂ්මත්වරුනි වික්ෂුවක් විසින් කලින් කලට ඕනේ වචනයක් කියනවා. ආත්ම විපත්. මොනවද? ආත්ම විපත්ත ප්‍රත්‍යවේක්ෂා කරන්න ඕනේ. ප්‍රත්‍යවේක්ෂා කරනවා කියලා කියන්නේ නැවත නැවත විමසනවා කියන්නේ. ප්‍රත්‍යවේක්ෂාව කියන්නේ නිකන් සිහි කරනව නෙවෙයි. නැවත නැවත හැම වෙලාවම නිරන්තරයෙන් නිතරම සිහි කරනවා. මොනවා ගැනද සිහි කරන්නේ? ආත්ම විපාක. මම පැහැදිලි කරලා දෙන්නම්. ඊට පස්සේ කියනවා සාදාවසෝ වික්ඛු කාලේන කාලං පරිවිපත්තින් පච්චවෙක්කිතා හෝති. වික්ෂුවක් විසින් මොකක් කළ යුතුද? පරිවිපත්. දැන් කලින් කිව්වේ මොන විපත්ද? ආත්ම විපත්. දෙවැනියට කියනවා පරිවිපත්. කලින් කල්ට ප්‍රතිවේක්ෂා කළ යුතුයි. ඊළඟට තියෙනවා සාගාමසෝ වික්ඛු කාලේන කාලං අත්ථ සම්පත්තින් පච්චවෙක්කිතා හෝති. වික්ෂුවක් විසින් කාලෙන් කාලයට ආත්ම සම්පත්ත ප්‍රතිවේක්ෂා කළ යුතුයි. ඊළඟට කියනවා සාගාමසෝ වික්ඛු කාලේන කාලං පරසම්පත්තින් පච්චවෙක්කිතා හෝති. කලින් කලට වික්ෂුවක් විසින් පරසම්පත්ත ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. ආත්ම සම්පත් ගැන සිහි කරන්න ඕනේ. පරසම්පත් ගැන සිහි කරන්න. කරුණා කීයක් තිබ්බද දැන්? 4ක් තියෙනවා. මුලින්ම සිහි කරන්න ඕන මොනවා ගැනද? ආත්ම විපත්. ආත්ම විපත් කියලා කියන්නේ මොනවද? ආත්ම කියලා කියන්නේ කාටද? තමන්ට. තමන්ට වෙන විපත්ති ගැන සිහි කරනවා. දැන් තමන්ට වෙන විපත්ති කියලා කිව්වේ මොනවද? කන්න නැති එකද? බොන නැති එකද? ඒවා මෙතන යම් විදියකින් අදාළ වෙනවා. නමුත් ආත්ම විපත් කියනකොට ලෙඩ රෝග තව තියෙනවා. දැන් අපිට හොඳට මතක තියාගන්න. අපිට ධර්මයක් අවබෝධ කරගන්න බැරි ප්‍රධානම හේතුව තමයි ධර්මය අවබෝධ කරගන්න අපි යනකොට අපි සාමාන්‍යයෙන් ඉරෙන්නේ එදිනෙදා ජීවිතේ අපි දකින්න පේන අහන සුළු පටු රාමුව තුලයි. දැන් හරියනේ දැන් මේ ආත්ම විපත් ගැන කිව්ව ගමන් අපිට මතක් වෙන්නේ මොනවද? කන්න නැති එක, බොන්න නැති එක, අනුතුරු වෙන එක, කැඩෙන එක, බිඳෙන එක, වෙනසන එක, ඔය රාමුවනේ. නේද? හොඳට මතක තියාගන්න ආත්ම විපත් කියනකොට සීලයක් එනවා. සීලය නැසෙන එක, සීලය නැසෙන එක, සමාධිය නැසෙන එක, නුවණ නැසෙන එක, සිහිය නැසෙන එක, සිහිය නැති වෙන එක, නිවනට අදාළ ඒවා. නැත්නම් මේ ජීවිතේ වැරදි. තමන්ගේ අතින් යම් අකුසල් සිද්ධ වෙන වෙලාවල් ඒවා විපත්ති. දැන් තේරුණාද කියන්නේ? අපි තුන් රාග
දේශ මොහ නිසා අපේ හිතේ අපි අතින් අකුසල් සිද්ධ වෙනවා කියලා ප්‍රාණඝාත වෙනවා. පොරකම් වෙනවා, බොරු කියන්නේ, කේලම් කියන්නේ, ඉස්වචන කියන්නේ මොනවද ඒක ඔක්කොම? ආත්ම විපාක. කලින් කලක සිහි කරන්න ඕනේ. එයි ආත්ම විපාක තමන්ට සිද්ධ වෙන හානි අපිට පෙරලෝක ගැන සිහි කරනවා. ප්‍රශ්න ගැන සිහි කරනවා. ආත්ම විපාක සිහි කරනකොට එනවා නේද යාට අදහසක් මොකක් ගැනද? සංසාරයේ ඉපදෙන එක බයක්. සංසාරයේ ඉපදෙන එක දුක. ආත්ම විපාක ගැන කල්පනා කරනකොට හිතෙන්නේ නැද්ද? තමන්ගේ ප්‍රියතම ඥාතියන් මරණයටපත් වෙනවා. විපත. අනන්තරණ එක නෙවෙයි කියන්නේ. නේ? දැන් මොකද එදන්න තියෙන්නේ? තමන්ට ඒ මෝන දෙන්න ලැබෙන ඒ විපත මුල් කරගෙන මෙයා ධර්ම මනසිකාරය හදාගන්න. තමන් හදා ගන්න. දැන් ආත්ම විපත් ප්‍රත්‍යවේක්ෂා කරනවා කියන තැන තියෙන්නේ මොකක්ද? තමන්ට සිද්ධ වෙන යම් හානි අනතුරු සීල විපත් සමාධියට වෙන හානි ඒ හැමදේම නිවන් මාර්ගයට සිද්ධ වෙන හානි ඒ ගැන ඔක්කොම ගැන කල්පනා කරන්නේ යම් හැකියාවක් යාට තියෙනවා. ඒ සමහරවිට මම වැරද්දක් කළොත් ඒ වැරද්ද ටික දවසකින් මොකක් වෙනවද? අමතක වෙනවා. දැන් බුදුරජාණන් වහන්සේ සිහිය උපද්දවා ගැනීම ගැන කතා කරන තැන උන්වහන්සේ හැමතිස්සෙම මතක් කරන එක තමයි මොකක්ද? සිහිය උපද්දවා ගන්න එතන සිහිය උපද්දවා ගන්න කොහොමද කියන කතාව උන්වහන්සේ කියන තැන කියන්නේ කොහොමද? චිරකතම්පි චිරභාසකම්පි සරිතානිස්වරතා. ඒ කියන්නේ චිරකතම්පි චිරභාසකම්පි චිර කියලා කියන්නේ ඈත කාලය අතීතේ. බොහෝ කාලයකට චිරකතම්පි කලින් කරපුවා චිරභාසිතම්පි කලින් කියපුවා සරිතානුස්වරිතා සිහි කරන්න නැවත නැවත සිහි කරන්න. සිහිය කියන්නේ ඒක. ඇයි සිහි කරන්න? අඬා ගන්නද? දැන් මේ හොඳට මතක තියාගන්න. වැරදුනේ කොතනද කියන එක සිහි කරනකොට වැරදුනේ කොතනද කියන එක සිහි කරනකොට එයාට හොයාගන්න පුළුවන් වරදින්න හේතුව මොකක්ද? බෑ. වරදින වැරදිච්ච තැන සිහි කරනකොට එයාට පුළුවන් සිහි කරගන්න. ඒ සරිතානුස්සතිය සිහි කර බලන්න. වැරදිච්ච හේතුව සිහි කරද්දී එයාට එනවා අදහසක් මේ නිසයි මට වැරදුනේ. මේ නිසයි මගේ සීලය කරන්නේ. මේ නිසයි මගේ සමාධිය කරන්නේ. මේ නිසයි මගේ නිවන් මාර්ගය කරන්නේ. මේ නිසයි මම අකුසල කරන්නේ මට. එනවනේ. එහෙම හිතලා මොකද කරන්නේ? හේතුව කලින් වැරදුනේ යම් හේතුවක් නිසාද දැන් සිහිය උපදවාගෙන ඒ හේතුව නැති කරගොම ආය කලින් කරපු වැරදි ක්‍රියාවක් වැරදි වචනයක් ආයකට සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් ආත්ම විපත් සිහි කරන්න කියන්නේ අඬ ඉන්නද? දැන් අපි එහෙම කරන්නේ. කවුරු හරි මාළෝ හිත හිතාන නේ? එහෙමනේ. හිත හිතාන එහෙමනේ කරන්නේ ගොඩක් වෙලාවට ගොඩක් දෙනා. අවුරුදු 10කට පස්සෙත් පුළුවන් ඒකට මොකක් කරන්න. හිත හිතාන. මැරෙන්න පුළුවන් මොකක් කරන්න. හිත හිතාන. හැදෙන්නේ. ඒ වගේනේ ප්‍රඥාව ඕනොත් සිහිය උපද්දව ගන්න ඔතින්නේ. නැත්නම් අපිට මම කියන්නේ අපිට නැත්නම් දුර ගමනකට අඩිය කියන්න බෑ නිවන කියන එක තව එන්නේ. අපි නිවන කියලා බලාගෙන අඩිය ඉස්සරහට තියෙනකොට මොකද වෙන්නේ? නිවන් දකින්න කියලා අපි අඩියක් ඉස්සරහට තියෙනකොට අපේ තියෙන ක්‍රියාකලාපයේ වැරද්ද නිසා නිවන තව ඈත වෙනවා.
අපිට හිතෙනවා අපි ලඟ වෙනවා කියලා. අපි ලඟ වෙන්නේ නැහැ. ඇයි අපි ලඟ වෙනකොට අර නිරිගුව ලඟ වෙනකොට මොකක් වෙනවද? තව ඈතට යනවා. ආයෙ ලඟ වෙන්න හදනකොට ආයෙ ඈතට යනවා. වැරද්ද කොහෙද තියෙන්නේ? තමන්ගේ ක්‍රියාව. එහෙනම් මේ අත්ත් විපත්ති සිහි කිරීම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයාට අනිවාර්යයිද නැද්ද? අනිවාර්යයි. වැරදිච්ච තැන හිතන්න ඕන. මේක හරි කැමතියි මං ගෝඨාභය රාජපක්ෂ තහනම් හම්බුණා නම් නේද? වැරදි තැන හිතන්නේ අදාහගන්නේ තරන්නේ මම දන්නා ඔබ කුමන දේශපාලන මතයක් දරනවා කියලා. නමුත් ඔන්න ඔතන වැරදි. ඔතනයි වැරදි. ඇයි? ඊළඟට කියනවා ඊළඟට හිතන්න කියනවා පරිවිපත්ති. පරය කියලා කියන්නේ කාටද? අපිට එක තරහක් වෙනවා සමහර ප්‍රයෝගෝම මම තරහ වෙච්ච දිනනවා මම. පරය කියන්නේ කාටද? අනන්ත. ඉතින් බාන බුදුජානකයන්ට තරහ වෙන්නේ පැත්තේ ඉස්සර. පරය කියන්නේ කාටද? අනන්ත. අනුන්ගේ කා කියන්නේ පරය කියන්නේ. ඒක පරිවිපත්ති. සීගරන්නේ පරිවිපත්ති කියලා කියන්නේ අනුන්ට සිද්ධ වෙන විපත්යන් සීගරන. ඒතර අනුන්ට සිද්ධ වෙන විපත කොහොමද සීගරන්නේ? ඒ තරගියම භවෝග සම්පත් වලින් නැසෙන එක ඥාති නැති වෙලා යන ඒවා අනතුරු වලටපත් වෙන ඒවා ඒ ඔක්කොම සීගරයි. ඒ වගේම ඒ අය යම් විදියකින් සීලය හානි කරගත්තද ඒ මොකක්ද? පරිවිපත්ති. ඒ අය යම් විදියකින් සමාධියෙන් හානි කරගත්තද ඇයි මොකක්ද? ඒ අය යම් විදියකින් නිවන් මාර්ගයට හානි කරගත්තද මොකක්ද? දැන් දේවදත්ත විතරක් බලන්න. දේවදත්ත අන්තිමට මේ අවීචයේ කියන්නේ ඒක පරිවිපත්තියක් නේ. දැන් දේවදත්ත ක්‍රියාවලම දේවදත්ත අවීචයේ ගියේ මොකක්ද හේතුව කියන එක අපි කවුරුත් දන්නවා. නේ? බුදුරජාණන් වහන්සේ ගැන දුෂ්ට සිතින් වාසය කරා, බුදුරජාණන් වහන්සේට ආක්‍රෝෂ පරිපෝෂ කරා, බුදුරජාණන් වහන්සේව මරණයටපත් කරවන්න නොඑක ආකාරයෙන් කටයුතු කළා, සංඝයා ભેද කළා. ඊළඟ කිංචමානිකා බලන්න. නේ? කිංචමානිකා බුදුරජාණන් වහන්සේට අපහාස කරන නොඑක මේ දේවල් කරා. නේද? මාගම්මිය බලන්න. ඒත් එහෙම අන්තිමට මොකද උනේ? මොකද උනේ අන්තිමට? අන්තිමට නිරේ වෙනවා. ඔන්න පරිවිපත්ති. ඒක වර්තමානයේ පුද්ගලයන්ගේ චරිත ස්වභාවය අනුව අපිට ඕක කල්පනා කරන්න පුළුවන් නේද? කල්පනා කරන්න පුළුවන්. එතකොට අනුන්ට සිද්ධ වෙන හානිය දිහා බලලා විපත්ති දිහා බලලා මෙතන නම් වීකිත්තේ මොකක් කරන එකද? අපි හැදෙන එක. එහෙනම් මේ දවස්වල අනුන්ට තියෙන දේ අපි කෙටියෙන්ම ගත්තොත් අපිට හැදෙන්න තියෙන තැන තමයි මොකක්ද? තණ්හාය ජායති සෝකෝ තණ්හාය ජායති බයං තණ්හාය විමුක්තස්ස නාපි සෝකෝ කුතෝ බයං. තණ්හාව තියෙන කෙනා තමයි බයෙන් සැකයෙන් පීඩාවෙන් වාසය කරන්නේ. ඒ පීඩාව අද දවසේ මහ පැලැන්තියේ සියලු දෙනා විඳිනවද නැද්ද? විඳින. මොකක් නිසාද? වැඩි තණ්හාව නිසා. බල තණ්හාව නිසා. ඔන්න පරිවිපත්. හරි. වන්නේ දැන් අවුරුදු 2000 ගානකට කලින් කරපු දේශනාව නිකන් චිත්‍රය වගේ නෙවෙයිද තාම? නොමැතිච්ච චිත්‍රයක් වගේ. ධර්ම විල සිහි කරන කෙනාටයි මේක රසවත්. මේක නිකන් පොත අරගෙන කීවා කියලා දැන් මේක එන්නේ නැහැ. ලස්සන චිත්‍රයක්. තාම මේක නැහැ. තාම ඒ සුන්දරත්වයේ තියෙන චිත්‍රය. හැබැයි චිත්‍රය දිහා හොඳට අපි විමසිල්ලෙන් බැලිය යුතුයි. දැන් අදට
දැන් ඒ පර විපත්තිය ගැන හිතනකොට හිතෙනවා නේද? වැඩි තණ්හාවට ගියොත් අන්තිමට අපිට ඇඳි වස්ත්‍රය පිටින් තමයි ඇඳි වස්ත්‍රය විතරයි ඉතුරු වෙන්නේ. වෙන කිසි දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. තේරුණාද කියන්නේ? දැන් කෝ තිබ්බ ජන ප්‍රසාදයේ කෝ අපිට දෙන්න වෙනවා. තේරුණාද කියන්නේ? දැන් නිකම්ම හිතන්නකො වැඩි දේශයෙන් තරහා යන මිනිස්සුත් එක්ක තරහා යන මිනිස්සු ඉන්නවා. ඒ මිනිස්සුන්ව අපි ළඟින්ද ඇසුරු කරන්නේ ඈත් කරලා ඇසුරු කරන්නේ. ඈත් කරලා ඇසුරු. නේ? අද කියන්නේ ඒක අපි හිතනවා පරිපත්තියක් මේක. ඇයි අර සෝදසීලී බව නැහැ. ප්‍රේමය නැහැ. එකිනෙකාට සුවද බව සමගිය එහෙම ඇති වෙන්නේ නැහැ. නේ? දැන් ඒක අපිට පීඩාවක් කියලා අපි මොකක් කරනවා? අපි ඇහැටි කියලා. දැන් එහෙම හිතනකොට දැන් අපිට එතකොට එන ආදර්ශය තමයි අපිට ගන්න තියෙන දේ තමයි ඒ පුද්ගලයා වගේ මම වුණොත් මටත් වෙන්නේ ඔන්න පරිවිපත්ති හිතන එකේ වාසිය. පරිවිපත්ති හිතනකොට මොකක් වෙනවද? තමන්ට හැදෙන්න එතනින් මාර්ගය විවෘත කරනවා. ඊළඟට අනිත් පැත්තෙන් කල්පනා කරොත් දැන් භවභෝග සම්පන්න වෙන්නත් පුළුවන් නේ. අනුන්ට එන විපත් අතර එකක් ඒක. ඒක අපි හිතන්නේ කොහොමද? අපිට ඒ විදිහටම මුණ දෙන්න සිද්ධ වෙනවා. දැන් තනි කරම තියෙනව නේද මේකේ විමසන්න අපි ගත්තොත් දවසක් තිස්සේ විමසන්න පුළුවන් දෙයක්. දැන් ආත්ම විපත් ගැන සිහි කරන්න ගියොත් අපිට නැද්ද දවසක් තිස්සේ සිහි කරන්න දේවල්? තියෙනවද නැද්ද? තියෙනවා. පරිවිපත්ති ගැන සිහි කරන්න ගියොත් ඒත් නැද්ද? ඒත් තියෙනවා. ඊළඟට කල්පනා කරන්න කියනවා කාලේන කාලම් අත්ථ සම්පත්තින් පච්චවෙක්කිත. ආත්ම සම්පත් සිහි කරන්න කියනවා. ආත්ම සම්පත් කියලා කියන්නේ ලැබෙන දේ. ඒකත් හිතන්න. ඒ ලැබෙන දේවල් ගැන හිතන්න. දැන් ලැබෙන දේවල් කියන ආත්ම සම්පත් කියලා කියනකොට ලැබෙන දේවල් කියන්නේ දේදර වතු පිටිම නෙවෙයි. මේක අර ප්‍රතිවේක්ෂා කරන්නේ මොකටද? දැන් වතු පිටි දේවල් ගැන අපි හිතා ඉන්න ගියොත් ඒකට තියෙන ඇල්ම වැඩි වෙනවා. මේ තේරුම් ගන්න. නමුත් දැන් මේ ධර්මයේ තියෙන හැමතිස්සෙම අල්ල ගන්නද අතහරින්න? මේක අල්ල ගන්න තියෙනවද අතහරින්න තියෙන එකද? අතහරින්න තියෙන එක. එතකොට මෙයා හැමතිස්සෙම බලනෝනේ ආත්ම සම්පත් කියන තැනකින් මේ බුද්ධ දේශනාවකට අනුව මොකක්ද මේ කියන්නේ? එතකොට ආත්ම සම්පත් කියලා කියන තැන හොඳට මතක තියාගන්න සීලය, සමාධිය, ප්‍රඥාව, ඊළඟ නිවන් මාර්ගය කියන ඔක්කොම මෙතනද අයිති. තමන්ට ලැබිච්ච දේවල්. සීලය දියුණුනේ කොහොමද? සමාධිය වැඩිනේ කොහොමද? ප්‍රඥාව වඩන්නේ කොහොමද? තමන්ට ලැබෙන දේවල් ගැන හිතන්න පුරුදු වෙන්න. ඒක තමන්ට ලැබිච්ච දේවල් ගැන සිහි කරනවා. අපි තුනේ මේ වෙනකොට තමන් සිල්පද ටික රැකගෙන ඉන්නවා. તો සිල්පද රැකගෙන ඉන්නවා කියන එක තමන්ට ලැබිච්ච දෙයක්ද නැද්ද? තමන්ට ලැබිච්ච දෙයක්. ඊළඟට අපි හිතමු අපි නොකඩවා පසළොස්වක පොයේට සිල් සමාදන් වෙවි ඉන්නවා. දිනපතා නේ නම් පසළොස්වක පොයේට සිල් සමාදන් වෙවි. ඒක ලැබිච්ච දෙයක් නේ. ඒතකොට ඒ ලැබිච්ච දේ ගැන හිතනකොට මොකද තියෙන වාසිය? එයා ඒක විපත්තියක් කරගන්න. තේරුණාද? සම්පත්තිය කියන්නේ ලැබිච්ච දේ ගැන හිතනකොට එයා කිසි දවසක කල්පනා කරන්නේ මම මේක නැති කරගන්නවා කියලා. සම්පත්තියක් හිතනවා ඒ නිසා. මිසක් ඒකට ඇලිලා ඉන්න නෙමෙයි. ඒ සම්පත්තිය තුල තියෙන්නේ මොනවද? වැඩිච්ච කුසල. සම්පත්තිය තුල තියෙන්නේ මොනවද? වැඩිච්ච කුසල තියෙන්නේ. වැඩිච්ච කුසලය එයා කිසි දවසක
හානි කරගන්නේ නැත. හානි කරගන්නේ නැහැ. ඕකයි සම්පත්තිය කියන්නේ එතන එකේ වාසිය. ඊළඟට හිතන්න කියනවා කාලේන කාලම් පරසම්පත්තින් පච්චවෙක්කිතාව. අනුන්ට ලැබෙන සම්පත් ගැන සම්පත්ති ගැන සිහි කරන්න කියන්නේ. අනුන්ට ලැබෙන සම්පත්තිය ගැන සිහි කරනකොට මොකක්ද වෙන්නේ? අනුන්ට ලැබෙන සම්පත්තිය ගැන සිහි කිරීමෙන් ලැබෙන වාසිය මොකක්ද? තවත් කෙනෙක් දියුණු වෙනවා දකින්න. තවත් කෙනෙක් සිල් රකින්නවා දකින්න. තවත් කෙනෙක් සමාධිය වඩනවා දකින්න. තවත් කෙනෙක් පින්දහම් කරනවා දකින්නකොට අපේ හිතේ එනවා අනේ මට මෙහෙම කරගන්න තිබ්බා. අනේ මට සිල් රකින්න තිබ්බා. අනේ මට සමාධිය වඩන්න තිබ්බා. අනේ මට රහත් වෙන්න තිබ්බා. ඒක නේද අපි හැමතිස්සෙම කියන්නේ. රහතන් වහන්සේලාගේ රහත් මෙහෙවරුන්ගේ ජීවිත ගැන කියවන්න ඕනේ හැමදාම. ඊළඟ සෝවාන් සකදාගාමී අනාගාමී අරහත් ශ්‍රාවක ශ්‍රාවිකාවන්ගේ ජීවිතවල ස්වභාවය අපි හැමතිස්සෙම අහන්න ඕනේ, ඉගෙන ගන්න ඕනේ. ඇයි එහෙම අහන්න ඉගෙන ගන්න ඕනේ? දැන් නිකමට හිතන්න අපි අහනවා වේදවන්තකී නන්ද මාතාව ගැන. වේදවන්තකී නන්ද මාතාව කියලා කියන්නේ ගෙදර ඉඳගෙනම 4 වෙනි ධානය දක්වා හිත දිනු කරගත්ත අනාගාමී භව දක්වා හිත ප්‍රඥාවෙන් දිනු කරගත්ත ශ්‍රේෂ්ඨ කාන්තාවක්. ගෙදර ඉඳන්. දැන් ওই චරිතය ගැන අහනකොට අපිට හිතෙනවා මම ඒ වගේ වෙන්නේ. එහෙනම් පර සම්පත් අනුන්ට ලැබෙන දේවල් සිටිය යුත්තේ ඉරිසියා කරන්න නෙවෙයි. දැන් අද අපේ මනුස්සයන්ගේ චිත්ත ස්වභාවය හරි නීචයි. තේරුණා මේ කියන්නේ අද පුද්ගලයන්ගේ චිත්ත ස්වභාවය නීච බවට පත් වෙනවා. ඇයි නීචයි කියලා කියන්නේ? භවෝග සම්පත් ලැබෙනකොට මුන් ඉරිසියා කරනවා නේද? නෑ? ගෙවල් දරවා ගන්නකොට යාන වාහන ගන්නකොට ඉඩකඩම් දේපල ගන්නකොට මුන් ඉරිසියා කරනවා. සිල් රකින්නකොටත් ඉරිසියා කරනවා. භාවනා කරනකොටත් ඉරිසියා කරනවා. සිල් ගන්න යනකොටත් ඉරිසියා කරනවා. ඒකයි නීචයි. භවෝග සම්පන්න ලැබෙනකොට ඉරිසියා කරනවා කියන එක හොඳයි. අවුලක් නෑ කියන්නේ. හැබැයි නීච දැක්කම මොකද්ද? පින්දහම් කරන කෙනාට ඉරිසියා කරන මිනිස්සු මේ ලංකාවේ නැද්ද? කියන්නේ ඈ මම දැක්කම Facebook එකේ ගියා බුද්ධ පූජාව. ලස්සන බුද්ධ පූජාව. ලස්සනට සකස් කරලා පූජා කළා. අපිවත් කරන්නේ නැහැ. ගෙදරට මම කියන්නේ. ගෙදරට. ඒ ගෙදරේ බුද්ධ පූජාව වල තියලා පසෙන් හදලා පහන් තියලා ජයන් ගාලා ලස්සන පහන් ටික හදලා ලස්සනට තියලා කිරිබත් හදලා තියලා හැන්දෙන් කැරට් එකේ ටූත් පීක් කෙනෙක් කියලා. මම මේක දැක්කම මගේ ඉතින් මට කියවන සාදු උත්තර විනාන්තය. යන්න ගිහින් කමෙන්ට්ස් ටික බැලුවාම කමෙන්ට්ස් වල තියෙනවා ගෑරට්ටු වහන්සේ. බුදුරජාණන් වහන්සේට මොකටද? ගෑරට්ටු. බුදුරජාණන් වහන්සේට මොකටද? ටූත් පීක්. ඒක මොකද දන්නේ නැහැ. ඒ කාලේ දැහැටි කූරක් කියලා එකක් තිබ්බා. දානේ වන්දලේ වුණාම අදේම කෙරෙන්නේ නැහැ. දානේ වන්දලා ඉවරුණාම දානේ ඉවරුණාට පස්සේ පූජා කරනවා මොකද්ද? දැහැටි කූර. ඒ දැහැටි කූර මොකටද පූජා කරන්නේ? දත්තස්ස රැඳිච්ච අර ආහාර කැබලි දැහැටි කූරෙන් තමයි සුද්ධ කරන්නේ. ඒක ටූත් පීක් එක වර්තමාන නම. අපි විදලට හරි පොස්නේ අර අපේ අර ලංකාවේ ඉන්නේ කළු සුදු. අර තාම ඒ ඥාන තියෙනවා. රණගාර ගලන් පාතුමාගේ ওই ඥාන තවම තියෙනයි සුද්ධෝ ලංකාවේ යන්නේ මොකෝ කරලා තියෙන්නේ. ඒ වගේ කළු සුදු දාමක් පොළ. හැබැයි සුද්ධට වැඩි අමාරු මොකක්ද කියන්නේ? සුද්ධට වැඩි අමාරු මොකක්ද කියන්නේ? කළු සුදු කියන්නේ. ඒක නෙමෙයි වෙන්නේ. එතකොට අර බුද්ධ පූජාවට 90%කට වැඩි තිබ්බේ ප්‍රශංසා කරලා නෙවෙයි ගණනා කරලා.
ප්‍රශ්නේ සංගීත කියපු එක නෙවෙයි. ප්‍රශ්නේ ක්‍රියාමාර්ග ප්‍රයෝජන කරපු එක නෙවෙයි. ප්‍රශ්නේ ගෑරකුවයි ටූත් පෙක් එකයි ප්‍රයෝජන කරපු. ප්‍රශ්නේ තමයි. ඔබට ප්‍රශ්නයක් තියෙන්නේ. අපි වැඩි හරියක් කරන්නේ ගැන නයි නෑ රොඩොක් වෙනවා ලස්සන වැඩි. රොඩොක් වෙනවා ලස්සන වැඩි වටේ. පෙද්දාසේ දාලා කරගත්ත පව අර ගෑරක් වහන්සේ කියපු එකාගේ ඊළඟ පාර මොකෙක් වේද මන්ද? ගෑරක් වහන්සේ කියන දාන දෙප කරන එකක් ඒකට මොකක් වේද මන්ද ඉන්නේ? ගෑරක් වගේ වේද? ඕනම කර්ම විපාක ඇතෙන්නේ. කර්ම විපාක විෂය අචින්තය කියලා කියන්නේ ඒකයි. සත්වයාගේ ස්වરૂපය කර්මයේ විසින් හදලා දෙන රූපය මොන වගේද කියලා කාටවත් කියන්නේ නැහැ. දැන් බුදුරජාණන් වහන්සේ ඒ බුද්ධ ඥාණයෙන් ඒ දැක්ක දේ කිව්වම ඉතල විපාක විෂය අචින්තයයි කියලා නැති කියන්නේ. විපාක විෂය අචින්තය කියන එකේ තේරුම මොකක්ද? තව අවුරුදු 100කින් 200කින් මනුස්ස ලෝකෙනකොට අර ගෑරප්පු වහන්සේ කිව්ව එක ගෑරප්පුවක් විදිහට දෙන්නේ. එහෙම වෙන්නේ කනෝ විපාක විශ්ය අචින්තය කියන්නේ ඕකයි. ඒ විපාකය විසින් හදලා දෙන්නේ මොන විදිහේ ස්වરૂපයක්ද? මොන විදිහේ රූපයක්ද? මොන විදිහේ විදීමක්ද කියන එක කිසි කෙනෙක්ට කියන්නේ නැහැ. තේරුණා කියන්නේ? ඒක තීරණය කරන්නේ එයා කරගත්ත කර්මය නිසා. තේරුණාද කියන එක? එතකොට ඒකයි මම කිව්වේ අද ඉන්න මේ මහා අර පුච්ච සමහර ගති තියෙන අය අනුන් කරන පිනටත් කෝකකම් කරනවා. අනුන් කරන පිනේ දොස් දක්වනවා. අනුන් සිල් රකිනකොට ඒකට නිඳා දානවා. අනුන් බණ භාවනා කරනකොට ඒකට මොකක් කරනවද? නිඳා කරනවා. ඒ තරම් නීචයි. පර සම්පත්තිය දැකලා ඒක ප්‍රතිවේක්ෂා කරලා තමන් නිවැරදි වෙන්න ඕනේ කියලා හිතෙන්නේ අරකට මසුකම් කර අරකට ලෝභකම් කර ඒකට විශ්වාස කර ඒකට දොස් කිය ඔහේ නැරලා යනවා ජීවිතයෙන් පිටින්ම අන්තර්ගත හේතුව තමයි වෙන්නේ කර්ම විපාක අදින්න මිනිස්සු විශ්වාස කරන්නේ නැති. තේරුණාද කියන්නේ? එතකොට ඔන්නෝය කියන කාරණා අතර නිතර සිහි කළ යුතුයි කියලා දැන් කවුද මේ අනුශාසනා කරන්නේ? උත්තර මහරහතන් වහන්සේ. එතකොට දැන් ඔන්නෝය කතාව භික්ෂුන් වහන්සේලාට කියන වෙලාවේ මෙන්න මෙහෙම වෙනවා සිද්ධියයි. තේනකෝපන සමයේන දෙසවනෝ මහරජා උත්තරාය දිසාය දක්ඛිනං දිසං ගච්ඡති. කවුද මේ කතාව කරන වෙලාවේ? ඒ වෙලාවෙම වෛශ්‍රවණ දිව්‍ය රාජයා උතුරු දිසාවේ ඉඳලා දකුණු දිසාවට යම් රාජකාරියකට යනවා. දැන් වෛශ්‍රවණ දිව්‍ය රාජයා පයින්යාගෙන පයින්ද නෑ අහසින් යනවා. ඒ අහසින් යනකොට දැන් අර උත්තර කියන මහරහතන් වහන්සේ අර භික්ෂුන් වහන්සේලාට දෙන අවවාදය වෛශ්‍රවණ දිව්‍ය රාජයාට ඇහෙනවා. ඒක අහගෙන ඉන්නවා. මෙන්න මෙහෙම කාරණා හතරක් කියනවා. උතර නැවතට අහගෙන ඉන්නවා. අහගෙන ඉඳලා මෙතන කියනවා එතනින් අතුරුදහන් වෙලා 15ක් කොහෙද මේ කියනවා මේ 15 තවතිසා දිව්‍ය ලෝක. දැන් අර ආගෙන ඉඳලා ඒක හොඳට මතක තියාගෙන තමයි කොහෙට ගියේ. දිව්‍ය ලෝකේ තවතිසා දිව්‍ය ලෝකේ 15. තවතිසා දිව්‍ය ලෝකේ 15 වෙලා ගිහිල්ලා එතන ඉඳගෙන සක්‍ර දිව්‍ය දෙවියන්ට කියනවා ස්වාමීනි මම මෙන්න මේ උතුරු දිශාවේ ඉඳලා දකුණු දිශාවට ගමනක් යනකොට අර දජාලිකා කියන පරමේ විහාරයේ වැඩ වාසය කරන උත්තර මහරහතන් වහන්සේ මෙන්න මෙහෙම අපවාදයක් භික්ෂුන් වහන්සේලාට කරනවා මම අහගෙන ඉන්නේ. දැන් අර අවවාදයේ කියනවා මතක හිටිනසනේ.
ඉක්මනට මතක හිටියා. දැන් මොකද කිව්වේ? ස්වාමීනි උත්තර මහරහතන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට අවවාද ශාසනා කරනවා. භික්ෂුවක් විසින් කාලයෙන් කාලයට ආත්ම විපත් ප්‍රතිවේක්ෂා කරන්න ඕනේ. කාලයෙන් කාලයට පරවිපත් ප්‍රතිවේක්ෂා කරන්න ඕනේ. කාලයෙන් කාලයට ආත්ම සම්පත් ප්‍රතිවේක්ෂා කරන්න ඕනේ. කාලයෙන් කාලයට පර සම්පත් ප්‍රතිවේක්ෂා කරන්න ඕනේ. දැන් ওই කතාවේ එහෙන් පිටින්ම ගිහිල්ලා කියනවා කාටද? සක්‍ර දෙවියන්. එතන සක්‍ර දෙවියෝ කමගෙන ඉඳලා මෙන්න කියනවා අතකෝ සක්කෝ දේවානමින්දෝ සෙය්‍යකාපි නාම බලවාපවිසෝ සම්මිඤ්ඤිතං වාබාහං පසාරිතං වාබාහං සම්මිඤ්ඤය ඒවමේව දේවේසු කාමකින්සේ සංකරේතෝ මහිෂ වත්තස්මින් සංකේයතේ පත්තේ දොජාලිකාය. මොකද කියන්නේ? සක්‍ර දෙවියෝ ඒ කතාව අහපු ගමන් කිසි ප්‍රමාදයක් නැහැ. මේවා හරි වටින තැන. දැන් මේ ධර්මය කියන වෙලාවෙම තමයි මේ පණිවිඩේ සක්‍ර දෙවියන්ට හම්බ වෙන්නේ. සක්‍ර දෙවියෝ ඒක අහපු සෙන්නෙම බලවත් පුද්ගලයෙක් හැකුලපුවට දික් කරනවා. දික් කරපුවට හකුලනවා වගේ සෙනගින් පහළවනා කියනවා කොහෙද? අර උත්තර මහරහතන් වහන්සේ වැඩ සිටිය දවජාලිකා කියන විහාරය. ප්‍රමාද නැහැ. අපි හිතන්නේ ඕන. දැන් වෛශ්‍රවණ දිවරාජය ඇවිල්ලා පණිවිඩේ කිව්ව ගමන් සක්‍ර දෙවියෝ අතන පහළ වුණා. අපි මොකද කරන්නේ? බණ කියනවා. ආවක පස්සේ ආයෙත් රීඩ් එකේ යනවා. රෙකෝඩ් එක තියෙනවානේ. ලියාගත් එක තියෙනවානේ. අපි ආදිස්සේ මොකද කරන්නේ? පරක්කු කරනවා. නේ? පරක්කු කරන්නේ නැහැ. හැමදේම කිව්වයි බණ අහන්න. හැමෝම කියන්නේ එකම. කවුරු කිව්වම මොකද? දැන් පරක්කු කරන්නේ නැහැ. දැන් බලන්න ඒ ප්‍රමාදය කාටද නැත්තේ? දැන් සක්‍ර දෙවියන්ට ඒ ප්‍රමාදය නෑ. ඒ වෙලෙම පහළ වෙලා උපසංකමිතායසම අම්මන්තං උත්තරං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාස. මේ උත්තර මහරහතන් වහන්සේට වන්දනා කරලා පැත්තකින් ඉඳගත්තද හිටගත්තද? හිටගත්තා. ඉඳගන්න බෑ දෙයියන්ට ඈ. ඒකමන්තං තිතෝකෝ සක්කෝ දේවානමින්දෝ ආයස්මන්තං උත්තරං ඒකදෝ. එමෙ හිට පැත්තකින් ඉඳගත් සක්‍ර දෙවියෝ උත්තර මහරහතන් වහන්සේට මෙන්න මෙහෙම කතාවක් කියනවා ස්වාමීනි ඔබ වහන්සේ මෙන්න මේ විදිහේ ධර්ම කාරණාවක් භික්ෂුන් වහන්සේලාට දේශනා කරා කියන්නේ ඇත්තද? මේ ධර්ම කාරණාව පිළිගියා කාටද? සක්‍ර දෙවියන්ට. දැන් අපිට එනවා තව එකක් මේකේ. ධර්මයේ කියන්නේ වරද්දවා කියන්නේ හොඳ නැත්නම් නෙමෙයි. එයි ධර්මයේ කියන්නේ වරද්දවා කියන්නේ හොඳ නැත්නම් මම මේ සාදු දෙවිවරු ඒ කියන එකේ විදියටම ඇතැම් විට ගන්න පුළුවන්. ධර්ම නොදන්න කෙනෙක්. දැන් සක්‍ර දෙවියන් නම් දෙයියෝ මේ ලෝකෙ කිසි කෙනෙකුට රවට්ටන්න බෑ. ඔය ග්‍රහක වල ඉන්න පොත්තක ඉන්න පෙරේත දණ්ඩෙක් මේක කරේ රවට්ටනවා. තේරුණාද? දැන් සක්‍ර දෙවියෝ නකතාව කියන්නේ උත්තර මහරහතන් වහන්සේ කියන ඒවම් දේවානමින්දෝ දෙවියන් වහන්සේ. මම මෙහෙම කතාවක් මෙහෙම ධර්මයක් භික්ෂුන් වහන්සේලාට කිව්වා. ඊපස්සේ අහනවා ලස්සන මාත් ටිකක් කියන්නේ දෙන්න. කෙන් පණිතම් බන්තේ ආයස්මතෝ උත්තරස්ස සකම් පරිමාණ. ස්වාමීනි මේ කියපු ධර්ම කාරණාව ඔබ වහන්සේගේම හිතේ පහළ වෙච්ච ස්වයං ප්‍රතිභාවය. ස්වයං ප්‍රතිභාවය කියලා කියන්නේ ස්වයං ප්‍රතිභාවය කියලා කියන්නේ මොකක්ද? තමන්ට හිතෙච්ච එකක්ද ඒක? උදානකස්ස භගවතෝ වචනං අරහතෝ සම්මා සම්බුද්දස්ස. එහෙම නැත්නම් ඒ භවක්කීවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ වචනයක්ද කියලා.
හරි වැදගත්. අපි කොටුවේ ඇවිල්ලා බණ කිව්වොත් අපි මොකද කරන්නේ? කියන්නේ කරන දේ කියන ලැජ්ජාව කියන්නේ. ඈ? ප්‍රශ්න කරනවා නෑ. මොකකින්වත් කමන්නේ. කියන්නේ උපාසකම දොර ළඟට ගිහලා විතරක් දාපන් කියන්නේ මම අහන්නේ මේවා. මොකම ඇවිල්ලා කිව්වොත් අපි විමසිල්ලක් නෑ. මේක මුන්නාසයේ ස්වයං ප්‍රතිපලනයක්ද? මුන්නාසයේ හිතන දෙයක්ද මේ කියන්නේ? භාගතුන් වහන්සේගේ වචනයක්ද? විමසිල්ලක් නෑ. ඔහේ ගන්න. වැරදි. දැන් බාන සත්‍යදී වහන්නේ. මේමම ඇරුවෝ ඔබ වහන්සේ මෙහෙම දෙයක් කිව්වා කියලා. ඒක ඔබ වහන්සේගේ ස්වයං ප්‍රතිපලනයක්ද? එහෙම නැත්නම් භාගතුන් වහන්සේ වදාළ වචනයක්ද මේ කියන්නේ? ඒ වෙලාවේ උත්තර මහරහතන් වහන්සේ කියනවා දේවයන් වහන්සේ මම ඔබ වහන්සේට මේක තේරෙන්න උපමාවක් කියන්නම්. ධාන්‍ය ගොඩක් තියෙනවා. ඒ ධාන්‍ය ගොඩෙන් මහ ජනයාව එක ප්‍රමාණයේ භාජනවල Tamanට ඉස්සගෙන යන්න පුළුවන් ප්‍රමාණයේ භාජන දෙනවා. දැන් රූපම් වඩ පුළුවන් කිලෝ 5ක මල්ලක් වගේ. තව කෙනෙක්ට පුළුවන් වෙන්නේ කිලෝ 10ක්. තේරෙනවද කියන්නේ? ඒක කොහොමද කියන්නේ? Tamanට උස්සගෙන යන්න පුළුවන් ප්‍රමාණයේ භාජන අරගෙන අර ධාන්‍ය ගොඩෙන් මොකක් කරනවද? ධාන්‍ය ගොඩෙන් ධාන්‍ය අරගෙන යනවා. ඒක සම්මා සක්‍ර දෙවියන්ගෙන්. එතකොට ඒ අර මහ ජන සමූහයාගෙන් කවුරු හරි ඇහුවොත් මේ ඔබේ ධාන්‍යද කියලා ඒ වෙලාවට ඒ දෙන උත්තරේ මොකක්ද? නෑ. මේ මගේ අපේ ධාන්‍ය නෙවෙයි, මගේම නෙවෙයි. මම අර අතන තිබ්බ මහා ධාන්‍ය ගොඩෙන් තමයි මේ ධාන්‍ය අරන් මගේම නෙවෙයි. එතකොට මෙතන කියනවා ඒවමේවකෝ දේවානමින්ද යම්කින්චි සුභාසිතං සබ්බන්තං තස්ස භගවතෝ වචනං අරහතෝ සම්මා සම්බුද්දස්ස. මොකද කියන්නේ? දේවයන් වහන්සේ ඔය වගේම තමයි. මේ ලෝකයේ යම් විදිහකින් සුභාසිත වචන තියෙනවා. සියලු ආකාරයේ සුභාසිත වචන තියෙන්නේ එහෙමනේ. සියලුම ආකාරයේ සුභාසිත වචන තියෙනවද? ඒ සියලුම වචන කාගේද? භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ වචන. සියලුම සුභාසිත වචන. ඒක හරියට අර ධාන්‍ය කොට වගේ. තේරුණාද? තතෝ උපාදාය මයංචන්නේච බණාමාන. එතකොට අපි මොකද කරන්නේ? ඒ සුභාසිත වචන වලින් කොටසක් අරගෙන අපේ ප්‍රමාණය හැටියට අපි ඒක අනිත් අයට කියන හරියට ධාන්‍ය වලින් Tamanට පුළුවන් විදියට පුළුවන් ආකාරයට ධාන්‍ය අරගෙන එහෙනම් මේ මහා ධාන්‍ය ගොඩේ අයිතිකාරයා කවුද? භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ධාන්‍ය ගොඩ වගේ කියනවා මේ ලෝකයේ තියෙන සුභාසිත වචන සියල්ල. තේරුණාද? දැන් ඔබ අහලා ඉන්නේ තමයි මේ කියන කොපි සුභාසිත වචන කොපි කරලා නැද්ද? වෙන තැන් වල සුභාසිත වචන බුදුරජාණන් වහන්සේගේ වචන කොපි වෙලාද නැද්ද? කොපි වෙලා. ඉන්දියෙන් දෙවියන්ට කියන්නේ කවුරු කියලාද? භගවාන් කියලා ඉන්දියෙන් කියන්නේ. දැන් භගවාන් කියලා කියන්නේ පුළුවන් දෙවියන්ට. භගවාන් කියලා කියන එක දෙවියන්ට කියන්න පුළුවන්ද? දෙවියන්ට කියන්න බෑ. භගවාන් කියලා කියන්නේ කාට අනුවර්තනාවක්ද? භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට කියන නම. ඒක කොපි කරන්න බෑ. දැන් මොන කොපි දැක්කන්නේ? මේ ලෝකයේ කොයි හරි තැනක සුභාසිත වචනයක් කියලා දෙයක් තියෙනවා නම් ඒ සුභාසිත වචන සියල්ලේම අයිතිකාරයා හිමිකාරයා තමයි කවුද? තථාගතයන්න් වහන්සේ. එහෙනම් අපි කලිනුත් තියෙනවා
අපේ ප්‍රමාණය හැටියට ඒ සුභාසිත වචන චුට්ටක් කරගත්තා ඒක අනිත් අයට කියලා දෙනවා. ඒතර කොටුවේ බණ එන්නේ නැහැ. දැන් කොටුවේ බණ කියන්නේ ඒකේ විතර දාන්න කියලා බුදුරජාණන් වහන්සේ දාන්නේ කොටේ තියෙන්නේ. නෑ? තියනවද නෙමෙයි. නෑ. අන්න ප්‍රතිභාවන යෝග නිමසින් ඕන. නේ? ඊළඟට අනාගාමී වෙච්චහම පව් කරන්න හිතෙනවා කියලා තියෙන්නේ. සුභාසිත වචන කොටේ තියෙනවා. කියන්නේ අනාගාමී වුණාම පව් කරන්න හිතෙනවා, පව් කරන්න පුළුවන්. එහෙම රාගෙ නැති වෙන්නේ නැහැ. එහෙම කියලා තියෙනවා සුභාසිත වචන වල. එහෙම නැහැ. නම් එහෙම කියන අය නැද්ද? එහෙම කියන අය ඉන්නවද නැද්ද? එහෙම කියන අය ඉන්නවා. සිවුදාගත්ත අය ඉන්නවා. එතකොට දැනගන්න ඕනේ ඒක සුභාසිත වචන නෙවෙයි. භාග්‍යතුන් වහන්සේට අයිති දෙයක් නෙවෙයි. භාග්‍යතුන් වහන්සේගේ දෙයක් නෙවෙයි. එයා වෙන කොහෙන්ද ගොඩක් කරන්නේ? Google. ඒක දාන්නේ කොට වෙන්නේ නැහැ. ඒක මොකක්ද එහෙම පිටින්නේ? අසුචි ගොඩක්. ඒක අයිති නෑ. ඒක මෙතනට මොහු වෙන්නේ නෑ. ඒක මෙතනට ගැලපෙන්නේ නෑ. ඒක අය. හරි ලස්සන වැදගත් නම් ගැලපෙන්නේ නෑ. ඊට බලන්න මෙතන කියනවා ස්වාමීනි මෙතන දෙවියන් කියනවා කවුද සතර දෙවියෝ ඒක විදන් බන්තේ උත්තර සමයම් භගවාරාධිගාහේ විහෙරති විජ්ජකූටේ පබ්බතේ අචරපක්ඛන්තේ දේවදත්ත ස්වාමීනි උත්තරයාණන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ දේවදත්ත සංඝයා බිඳගෙන ඒ සංඝයා වේද කරපු මුල් කාලයේ ගිජුකුළු පවුලේ වැඩ වාසය කරනකොට දේවදත්ත අරඹයක් ඔන්න ඔය විදිහේ කතාවක් කළා මට මතකයි. බලන්න මේ එකතු වෙන විදිය මේ මොහොමින්ද දැන් උත්තර මහරහතන් වහන්සේ මාර්ගයේ කතාව දන්නයි. ඒ කියන්නේ මේ සිද්ධිය මම කියන්නේ විජ්ජකූට පාරවතේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉඳිද්දී මේක කිව්වේ දේවදත්ත අරඹයාගේ කතාව දන්නේ නැති වෙන්නේ. නමුත් හැදි හරි ධර්ම කරුණු ටික ගැලපිලා එනවනේ. මම ඉන්නේ තේරෙනවද? එතකොට එහෙනම් මෙයා කවුද කියන්නේ දැන් සත්පදේවියෝ කියනවා දේවදත්ත මුල් කරගෙනත් ගිජ්ජකූට පර්වතයේදී බුදුරජාණන් වහන්සේ ඔන්නෝයි කියන කතාව කළා. මොකද වෙලේ භික්ෂුවක් වුණාම කාලයෙන් කාලයට ආත්ම විපක්ෂී කරන්න ඕනි, පරවිපක්ෂී කරන්න ඕනි, ආත්ම සම්පත්සී කරන්න ඕනි, පර සම්පත් සී කරන්න ඕනි. ඒ විතරක් නෙවෙයි ඕන දැන් තව ටිකක් තියෙනවා. දැන් උත්තර මහරහතන් වහන්සේ දන්නේ ඔය කොටස විතරයි. සක්‍රදෙවියෝ කියනවා එදා ගිජ්ජකූට පර්වතයේදී දේවදත්ත අරඹයා බුදුරජාණන් වහන්සේ කියපු සම්පූර්ණම දේශනාව. දැන් එතකොට වාජනීය ප්‍රමාණය බැලුවොත් උත්තර මහරහතන් වහන්සේගේ වාජනීය ප්‍රමාණය පොඩි. හැබැයි තියෙන්නේ මොනවද? දැන් තියෙන්නේ දාන්නේම තමයි. සුභාසිත වචනම තමයි. දැන් කොටුවේ වගේම නැහැ. සරහනේ නැපා ඒවා මතක් කරනවා. දැන් කියන්න වෙනවද? මොකද ලංකාවේ දැන් ෆේමස් අයනේ. මම මේ ෆේමස් ප්‍රසිද්ධකමට මේ ඉරිසියාවෙන් කියනවා නෙවෙයි. නමුත් වැරදි කියන්නේ. තේරුණාද? එතකොට මොකද තියෙන්නේ? උත්තර මහරහතන් වහන්සේ දරාගෙන සිටිය ප්‍රමාණය ටිකයි සක්‍රදෙවියන්ගේ ප්‍රමාණය වුණා. ඒ තමන්ගේ පුළුවන් විදිහට කියලා කියන්නේ. තමන්ගේ ප්‍රමාණය දරා. දැන් මෙතන කියනවා බුදුරජාණන් වහන්සේලා විජ්ජකූට පර්වතයේදී මෙහෙම කිව්වා. අට්ඨනි වික්කවේ අසද්දම්මේ අභිභූතෝ පරිණාදද්දින්න චිත්තෝ දේවදත්තෝ ආපායකෝ නිරයකෝ කප්පට්ටෝ අතේවිච්ච. මෙතන කියනවා පින්වත් මහණෙනි අසද්දමයන් අටකි හිත යට කරගත්ත නිසාමයි කියනවා දේවදත්ත නිරේගී. අසද්ධර්ම කීයකින් හිත යට කරගත්ත නිසාද? අසද්ධර්ම 8කින් හිත යට කරගත්ත නිසා.
ඒ නිසා එයාට පිළියම් කරගන්න බැරි වුණේ අවීචයේ කල්පයක් නෙගේ පැහැෙන්න සිද්ධ වුණා. ඔන්න එනවා අපිට ගැලපෙන තැන මොනවද මේ පරිපත්ති ගැන කියන්නේ. පරිපත්ති ගැන කියන්නේ. මෙතන කියනවා ලාභේන වික්කවේ අවිභූතෝ. දේවදත්තගේ හිතේ යට කරගෙන ගිහිල්ලා තිබ්බ කියනවා මොකක්ද? ලාභය. ලාභ සත්කාර. අලාභේන වික්කවේ අවිභූතෝ. අලාභයනොත් හිත යට කරගෙන ගියා. ලාභය පැත්තෙන් කොහොමද හිත යට කරගෙන ගියේ? අජාසත් රජුගේ ප්‍රසාදයට පත් කරගෙන දානපත් කීයක් යනවා දේවදත්තට? දානි කරත්ත 500. දේවදත්තට දිනපතාවයි යනවා කවුද? අජාසත් රජු කොහොම ලැබීමක්? ලාභයෙන් ඒකෙන් මොකක් වුණාද? හිත යට වුණා. එහෙම ලැබෙනකොට එයා කල්පනා කළා මටත් මෙහෙම ලැබෙනවා කියන්නේ මම බුදු වගේ කෙනෙක්. සසමාන්තවත් කරවල. ලැබෙනකොට කල්පනා වෙනවා හරි ගැළපිලා යන්නේ නැති බලන්න. නේ? සමාන්තවත් වැරදි කියන්නේ ධර්මයේ පැත්තට විතරයි. නමුත් හොඳයි මොන වගේ එකද? ආයෝජන ප්‍රවර්ධන මහා මාත්‍ය වගේ එකක් හොඳයි. කුසිකාර මහා මාත්‍ය වගේ එකක් හොඳයි. හැබැයි ධර්මයේ පිළිමන් මාර්ගයට හොඳ නැහැ. අර පැත්තට හොඳයි. ධර්මයෙන් තේරුම්ගන්නේ කොහොමද මානසිකව මොකක්ද දකින්න අපි පුරුදු වෙනවා. මම හිතන්නේ මේ දවස්වල කණිතර නිපාතයි. සමන්තපත්‍ර නිපාතයයි නෑ. මොනවද වෙන්නේ? කටුතුමා කියන්නේ. මේ ඉතිහාසයට කටුතුමා පත්තේ කටුතුමා කිරිබදට කටුතුමා. නේද? ඒක දැක්කම දැන් ඒකෝට ලාභයෙන් දේවදත්තට කරත්ත 500ක්. දැන් එහෙම ලැබෙනකොට දේවදත්තට කියනවා මට ලැබෙන්නේ. ඔන්න වරදින තැන. දැන් හිතෝමියම දැන් පොයේ දවසට දාන ආන්දන ඔබටද ලැබෙන්නේ නෑ අපිට හිතනවා අපිට ලැබෙන්නේ. අපිට පිළිකරක් දෙන්න සමහර වෙලාවට පිළිකරක් දෙනවා නේද? පිළිකරනවා. අපිට ලැබෙන්නේ නෑ. සීලය කාගේද? සීලය බුදුරජාණන් වහන්සේ පනවපු උන්වහන්සේටයි කියලා. උන්වහන්සේ කියපු උන්වහන්සේ මඟ පෙන්නපු සීලය අපි සමාදන් වෙච්ච නිසා තමයි අපිට ලාභ සත්කාර ලැබෙන්නේ. ඒතකොට තරගයක් යනවා අනිත් පැත්තට. එහෙනම් මේ ලැබෙන්නේ මට නෙවෙයි මේ ලැබෙන්නේ බුදුරජාණන් වහන්සේට විතරයි. දේවදත්තට පුළුවන් වුණා කොහොමද හිතන්නේ? බැරි වුණා. ලාභය විසින් එයාගේ හිත යට කර අභිභූතෝ කියලා කියන්නේ යට කර. අලාභයෙන් වික්කේද අභිභූතෝ. අලාභයෙන් යට කර. දැන් කොහොමද අලාභයෙන් යට කරන්නේ? අලාභයෙන් යනවා. අලාභයෙන් කියලා කියන්නේ ලැබෙන්නේ නැහැ කියන්නේ. දැන් දේවදත්ත කියලා ඊයින් කරන බුදුරජාණන් වහන්සේ. සංඝයාගේ පරිපාලනය මට දෙන්න. දේව කැමති වුණේ නැහැ බුදුරජාණන් වහන්සේ. අලාභයෙන් හිතෝද යට කරන්නේ. ඒ ලැබෙන්නේ නැති බලාපොරොත්තු වෙනවා. අපි හිතුත් එහෙම. තේරුණානේ? ඊට පස්සේ කියනවා යසේන වික්කවේ අභූතෝ. යසස නිසා කීර්තිය නිසා හිත යට වුණා. දේවදත්ත දීප මහා ඊර්ති ප්‍රාතිහාර්ය පානවයි කියනවා. සංඝයා වේද කරනවා. අර සාරක දෙසක් කරගෙන නයි දෙසක් කරගෙන නයි ජපා බැඳගෙන එහෙමනේ කාලේ ඔලොක්කේ පහළ. අජාසත් රජුරන් ඔලොක්කේ පහළ. එහෙනම් පුළුවන් ඉන්ද්‍රිය ප්‍රාතිහාර්ය පාන. ඒකත් එක්ක කීර්තිය පැතුණා. බුදුරජාණන් වහන්සේගේ මසිනා කීර්තිය පැතුණා. ඒකෙන් මොකක් වුණාද? අභිභූතෝ හිත යට වෙලා. ඉතින් අරවනවා කියන එකේ තේරුම තමයි නිකන් හිතන්න කොටයක් හරි මොකක් හරි දෙයක් මඩක බිල්ලව තිබ්බොත් මොකක් කරන කාලයක් යනවා. දිරනවටත් වැඩිය අර මඩේ තියෙන ගඳ එනවනේ කුණු ගඳ එනවා නේද අර කොටේට. මොනතරම් හොඳ දෙයක් අංගල තිබ්බත් මඩක. එහෙම නැද්ද? අර මං ජරා කුණු ගඳක් කියන්නේ ආන්නේ. තමන්ගේ තියෙන ගුණධර්ම සියල්ලම පල් වෙලා යනවා මොකක් වෙච්චාම අභිභූතෝ කියලා කියන්නේ ඒක හිත යට වෙච්ච එක. ලාභයෙන් යදවම ගුණධර්ම ටික පල් වෙනවා. අලාභයෙන් හිත යදවම
මොකද්ද පල් වෙන්නේ? ගුණධර්ම ටික පල් ගන්න. දේවදත්තට නෙමෙයි. යසසින් හිත යට කරගත්තම මොකක් වෙනවද? ගුණධර්ම පල් වෙන්නේ. තේරුණානේ? සියලු ගුණධර්ම පල් වෙනවා. දැන් දේවදත්තගේ කීර්තිය නිසා මහා ආඩම්බරෙන් හිටියා. හැබැයි සංඝයා ભેද කරන්න ඕනි කියන සිතුවිල්ල පහළ වෙච්ච ආලවලයි ධ්‍යාන පිරිගුණා හොඳට මතක තියාගන්න. කිසි දවසක ආයි උපද්දවා ගන්න බැහැ. පිරිගුණේ කිසි දවසක ආයි මේ ජීවිතය තුළ උපද්දවා ගන්න පුළුවන් කියලා. නෑ ඒ අනන්තරී පාවරන්නේ නැහැ. ධ්‍යාන පුරුපාවන්නේ ඊට පස්සේ. දැන් දේවා ඒ කර්මයේ විසින් අර කුසලය වඩන්න පුළුවන් හැකියාව නැති කරලා. අකුසලයේ තියෙන බලවත් කමින් සිද්ධ වෙන්නේ එහෙම. අකුසලයේ හා අකුසලයේ බලවත්කම වැඩි වෙච්ච ගමන් කුසලයේ වඩන්න පුළුවන් හැකියාව අර අකුසලයේ බලවත්කම යටට. අන ගුණධර්ම පල්ලෙ. ඊළඟට කියනවා අයසෙන දික්කවේ අභිභූතෝ. අයසෙන හිත යට වෙච්ච නිසා. සක්කාරයෙන් දික්කවේ අභිභූතෝ. සක්කාරයෙන් හිත යට වෙච්ච නිසා. අසක්කාරයෙන් දික්කවේ අභිභූතෝ. අසක්කාරයෙන් හිත යට වෙච්ච නිසා. පාපිච්චතාවය දික්කවේ අභිභූතෝ. පාපිච්චතාවය කියලා කියන්නේ පාපී ආසාවල් වලින් හිත යට වෙච්ච නිසා. පාප මිත්තාය වික්කවේ අභිභූතෝ. පාප මිත්‍ර සේවනයේ හිත යට වෙච්ච නිසායි කියනවා දේවදත්තෝ ආපායිකෝ නේරේකෝ කප්පට්ටෝ අතේ චිත්ත මොකක්ද නේද? දේවදත්ත කල්පයක් පැහැෙන විදියට නිරයට වැටෙනවා. කාරණා 8ක් තිබුණා. මොන වගේ දෙයකට යට වුණේ? ලාභයෙන් හිත යට වුණා, අලාභයෙන් හිත යට වුණා, යසසින් හිත යට වුණා, අයසින් හිත යට වුණා, සත්කාරයෙන් හිත යට වුණා, අසත්කාරයෙන් හිත යට වුණා, පාපී ආසාවෙන් හිත යට වුණා, පාප මිත්‍රතාවයෙන් හිත යට වුණා. පිළියන්නේ නැහැ. ඔය අපෙන් හිත යට වෙලා ගියාට පස්සේ ආ කුසලය මොකද්ද? අකුසලය මොකද්ද කියලා දන්නේ. තේරුණාද කියන්නේ? එයා ගුණධර්ම යාට හොයාගන්න කරුවා එයා හිත යට වෙච්ච ගමන්. මට මගේ මෙහෙම ගුණයක් තියෙනවා කියලා දේවදත්තට පුළුවන් වුණාද? බැරි නෑ. මේක තමයි. දැන් දේවදත්තට විතරක් නෙවෙයි මේක අපිටත් කොහොමද තමයි. දැන් බලමු දේශනාව ගැලපෙන විදිහ. ආත්ම සම්පත්, පර සම්පත්, ආත්මපත්, පරවිපත් සීකර කර එන්න කියන්නේ ඔන්නෝක තේරුම් ගන්න. දැන් ලාභය කියලා කියන්නේ සම්පත්. අලාභය කියලා කියන්නේ සම්පතත් විපත. විපත. දැන් එනවා කාට වැළපෙන විදිහට ගන්න. යහුද කියලා කියන්නේ සම්පත. අයස කියලා කියන්නේ විපත. දැන් තේරෙනවද? එහෙම කලබ බලන්න. ඊළඟට මෙතන කියනවා සාත වික්කමේ වික්කෝ උප්පන්නං ලාභං අභිභූය විහෙරේ. ඒ නිසා පින්වත් මහණෙනි ඔබ මොකක් කරන්න ඕනද? දැන් බුදුරජාණන් වහන්සේ දේවදත්ත ගැන කියලා සබ්බික්ෂුන් වහන්සේලාට අවවාද කරනවා. ඒ නිසා පින්වත් මහණෙනි ඔබ උපන් ලාභය අභිභූය විහෙරේ. මොකක් කරන්න ඕනද? වෙහෙස පුනා මැඩගෙන වාසය කරන්න ඕනේ. ලාභය කියන එක ලැබුණට පස්සේ ඒක නිකන් හරියට අර හයිඩ්‍රජන් පුරවපු බැලුමක් අස්සට රිංගුවා. මොකද්ද වෙන්නේ? හයිඩ්‍රජන් පුරවපු විශාල බැලුමක් අස්සේ අපි රිංගුවොත් මොකද්ද වෙන්නේ? උඩ යනවා. ලාභය කියන්නේ දෙන එක. හිස යට පතුලේ සිට ලාභය නිසා උපන් වාත වේගය කෙන්දා කලවම බඩවැල් බොකු හදවත මාංශය අස්සෙන් බෙල්ල දිගේ ඇවිල්ලා පිම්බෙන්නේ කොහෙද? ඔළුව. ඩබල් හොමෙන්නේ ලාභය ආවම ඉදිමෙන්නේ කොහෙද? ඔළුවේ
පිම්බෙන්න විමර දෙන්නේ නැහැ. කොහෙද වෙන්නේ? මොකක්ද වෙන්නේ? උඩ යනවා. ඒ නිසා වාසය කරන්න කියනවා කොහොමද? කොහොමද වාසය කරන්න කියන්නේ? උපන්නා වූ ලාභය පුනපුනා මඩින්නේ. පුනපුනා මඩිනවා කියන්නේ අර නිකන් අර තියෙනවා අපි කුඹුරක් හාද්දී පොරගම් කියලා කියන්නේ අර මඩ පොරුවක් හදාගෙන පොරු ගගම මඩ ටික ලෙවල් කරනවා කියනකෝ අපි. එහෙම කිව්වම තේරෙන්නේ. අර දියසේනාරාම මාත අස්සද්දමයි කියනවා. දැන් අස්සද්දනවා කියන එක වචනයක් නැතිකොට කොහෙන්ද සමුළුවද කියන්නේ ඇමරිකාවේ අස්වද්දනවා කියන්නේ හිතනෝ මේ මිනිහා නැතු වචනයක්. ඊට දැම්මම වචන අස්සද්දමයි. ඉතින් බලන්න මල්ලසයක ඩික්ෂනරියේ තියෙන අස්සද්දමයි. මෙහෙම වචන දැන් අපිට පාවිච්චි කරන්න පරණ වචන දන්නේ නැහැ. දැන් පොරු ගගා මොකද්ද කරන්නේ? අර නෑ පොරු ගාද්දී සකපොරුද කියන්නේ? පොරු මොකක්ද කියන්නේ? ඒකෙන් ඇද මොකද කරන්නේ? උඩට මතු වෙච්ච මඩ නෙවෙයි මේ යට කරන්නේ වල්. ඇද මොකද කරන්නේ? සකපොරු මේකෙන් අදිනවා. තනවල මතු වෙනකොට යට කරලා තද කරනවා. තද කරනකොට මොකද වෙන්නේ? ඒ මඩට යට වෙනකොට අර වල් පැල ටික මැරෙලා. දැන් ඔන්න ඒක මේ කියන්නේ. ලාභය ඉපදුනාම නැත්නම් ලාභය කියලා කියන්නේ ලැබෙන දේම නෙවෙයි. ඒක පොරක් ගන්න එපා. ලාභය කියලා කියන්නේ නිකන් මෙහෙම දැන් මෙතන අටපිරිකරක් තියෙනවා. අටපිරිකරයක මට ලැබෙනවා. ඒතර අටපිරිකරයේද ලාභය කියන්නේ? අටපිරිකරද ලාභය කියන්නේ? නෑ. ලාභය කියලා කියන්නේ හැඟීම. මට ලැබෙනවා. රන් කන්දක් ගෙනල්ලා දෙන්න පුළුවන්. ඒක වස්තුව විතරයි. හොඳට මතක තියාගන්න. ඒක වස්තුව. හැබැයි ලාභය කියන හැඟීම ඉන්නේ කොහෙද? ඒක හිතේ අස්සෙන්නේ. ඒකයි මේ යට කරන්නේ. නැත්නම් දැක්කම ලැබෙනවා. ඒක ලෝක ස්වභාවය. ලෝක ස්වභාවය යන්නේ. නැද්ද? ලාභ ලැබෙනවා, යසස ලැබෙනවා, ආයත ලැබෙනවා, ප්‍රශංසා ලැබෙනවා, නින්දා ලැබෙනවා, සැප ලැබෙනවා, දුක ලැබෙනවා. ලෝක ස්වභාවය. තේරුණාද? එතකොට මොකද්ද කරන්නේ? අර උපන් ලාභය නැත්නම් මේ නියෝගයි ගියාවිලා කොහොම ගිහලා මඩේ යට කරලා මේ පුනා මඩින්නේ කිව්වේ දැන් ගිහලා මඩටයි පුළුවන්. එහෙම මොළ තියෙන්නේ. අර මොළ ගෙනාවු නැව් කියනවනේ තියෙන්නේ. අපේ උන්දලට මොළ ගෙනාවු නැව් තියෙන්නේ. එහෙනම් පුනා මඩිනවා කියලා කියන්නේ අර ඇඟීම අර ලාභය නිසා උපදින හැඟීම. ආඩම්බරකම වෙන්න පුළුවන්. උද්දච්චකම වෙන්න පුළුවන්. තේරෙනවද කියන්නේ? අන්නේ හැඟීම මඩින්න ඕන. යටදාන. ඒක පුනා මඩිනවා කියලා කියන්නේ එන වෙලාවට යටදාන. එහෙම එකක්. මේ ලාභයේ පිළිබඳ හැඟීම කියලා කියන්නේ එහෙම එකක්. යට කරවන්න ආයෙ යට කරනවා. එහෙම නැති කරන්නේ කවද වෙනකන්ද? කවද වෙනකන්ද? ඒ හැඟීම ਸਰව සම්පූර්ණයෙන් මේ හිතෙන්නේ නැති. එහෙම අකුසල ප්‍රහාණය කරනවා. ඊළඟට කියනවා uppannam alabam අභිභූය වේ. ඒ කියන්නේ උපන්නා වූ අලාභය පුනපුනා මැඩගෙන වාසය කරනවා. ඒතර අලාභයේ පුනපුනා වාසය කරන්නේ මොකද? ලැබෙච්ච දේ හැඟීම. අලාභය වුණාම ඒ අලාභය නිසා උපදින හැඟීමක් ඉදේ දෙන දුකක් තියෙනවා, සංතාපයක් තියෙනවා, පීඩාවක් තියෙනවා, කුසල දකුසලනේ ජත කර බලන්න. ඒකට සිහි කරන්න පුළුවන් හොඳම දේ අනිත්‍යය. තේරුණාද? ඕනම විදිහටම අයසක් ඉපදුනත් මොකද කරන්නේ? පුනා මඩින් වාසය කරනවා. යසසක් ඉපදුනත් ඒක පුනා මඩින් වාසය කරනවා. සක්කාර ලැබෙනකොට ඒකත්
පුන පුනා මඩමින් වාසය කරනවා. අසත්කාරය පුන පුනා මඩමින් වාසය කරනවා. පාපී ආසාවත් පුන පුනා මඩමින් වාසය කරනවා. පාප මිත්‍රතාවය කියන එකක් මොකක් කරනවා? පුන පුනා මඩමින් වාසය කරනවා. පාග මොකක් කරන්නේ? නැති කරලා දානවා. එතකොට මෙතන කියනවා එහෙම පුන පුනා මඩමින් වාසය කරනකොට මොකක්ද වෙන්නේ? මොකක්ද වෙන්නේ? යම් විස්ස දික්කවේ උප්පන්නං ලාභං අනපුණ්‍ය විහෙරතෝ උප්පයේයම් ආසවා විඝාත පරිලාහා උප්පන්නං ලාභං අනුඤ්ඤ විහෙරතෝ ඒ වංශතේ ආසවා විඝාත පරිලාහා නහොන්ති ලසන. මොකද කියන්නේ? ලාභය ඉපදුනාට පස්සේ ඒක මඩින්නේ නැති කෙනාට. ලාභයක් ඉපදුනහම ඒක මැඩගන්නේ නැති කරගන්නේ නැති කෙනාට ආශ්‍රය උපදිනවා. පීඩා තමන්ව පීඩාවටපත් කරන දුකටපත් කරන ආශ්‍රයයන් උපදිනවා. දැන් ආඩම්බරකම, උද්ධච්චකම, මාන්නේ ඒ දේවල් මොනවද ආශ්‍රය? ඒ ආශ්‍රයයන්ගෙන් හිත සැනසීමක්ද ලැබෙන්නේ පීඩාවක්ද ලැබෙන්නේ? පීඩාව. එතකොට ඒ උපන්ලාභය මනින් නැති කෙනාට යම් ආශ්‍රයයක් උපදිනවද නැදගත් කෙනාට එහෙම තමන්ව පීඩාවටපත් කරන ආශ්‍රයයන් උපදින්නේ නැහැ. එහෙනම් මඩින්න කියන්නේ මොනවද? දැන් තේරුණාද ඔය ටික? එතකොට අලාභයක් මඩින්න කියන්නේ අලාභය මැඩ නොගත් කෙනාට යම් විදියකින් තමන්ව පීඩාවටපත් කරන ආශ්‍රයයන් උපදිනවද? අලාභයේ මැඩගත් කෙනාට එහෙම තමව පීඩාවටපත් කරන ආශ්‍රයයන් උපදින්නේ නැහැ. එනයි ටිකක් තේරෙනවා. එතකොට ඔන්න ඔය කියන ලාභය නිසායි කියනවා, වාසිය තියෙන නිසායි කියනවා, යහපත තියෙන නිසායි කියනවා. අර උපන් අකුසල් ටික මොකක් කරගෙන වාසය කරන්නේ කියන්නේ? මැඩගෙන වාසය කරන්නේ. එතකොට මැඩගෙන වාසය කරනකොට ලාභය, අලාභය, යසස, අයස, සත්කාරය, අසත්කාරය, පාපී ආසාව, පාප මිත්‍රතාවය නිසා ඇතිවෙන පීඩාවල් ආශ්‍රවයන් හටගන්නේ නැතුව යනවා. ඒතර ඒවා හටගන්නේ නැතුව යනවා කියනකොටම එනවා මොකක්ද? සැනසෙල්ල එතන තියෙනවා. අත්හැරීමෙන් තියෙනවා. සැපය එතන තියෙනවා. සතුට එතන තියෙනවද නැද්ද? සතුට එතන තියෙනවා. ඒ නිසා පින්වත් මහණෙනි, ඒවං සික්කිතත ඔබ මේ විදියට ඉක්මේ යුතුයි. කොහොමද ඉක්මෙන්නේ? මම උපන්නා වූ ලාභයේ මැඩගෙන වාසය කරන්නෙමි කියලා ඉක්මෙන්නේ. මම උපන් අලාභයේ මැඩගෙන වාසය කරන්නෙමි කියලා ඉක්මෙන්නේ. ඒක හිතන්න ඕනේ. මම උපන් යසස මැඩගෙන වාසය කරනවා කියලා ඉක්මෙන්න ඕනේ. මම උපන් අයස මැඩගෙන වාසය කරනවා කියලා ඉක්මෙන්නේ. මම උපන් සත්කාරය මැඩගෙන වාසය කරනවා කියලා ඉක්මෙන්න ඕනේ. මම උපන් අසත්කාරය මැඩගෙන වාසය කරනවා කියලා ඉක්මෙන්නේ. මම උපන් පාපී ආසාව මැඩගෙන වාසය කරනවා කියලා ඉක්මෙන්න ඕනේ. මම උපන් පාප මිත්‍රතාවය මැඩගෙන වාසය කරනවා කියලා ඉක්මෙන්න ඕනේ. හිතනිකා ඉක්මෙන්න. තේරෙනවද කියන්නේ? හරි. ඔතන ඔයනෝයි කියලා සක්‍ර දෙවියන් කියනවා එත්තාවතා වන්තේ උත්තර මනුස්සේසු චතස්සෝ පරිසා බික්ඛු බික්ඛුනියෝ උපාසකා උපාසිකාය. ස්වාමීනි, උත්තරයන් වහන්සේ මේ මිනිස්යන් අතර පිරිස් හතරක් ඉන්නවා. කවුද පිරිස් හතර? භික්ෂු, භික්ෂුණී, උපාසක, උපාසිකා. නායම් ධම්මපරියායෝ කිස්මින්චි පටිච්චික. ස්වාමීනි, උත්තරයන් වහන්සේ ඔය සිව් පිරිස කෙරෙහිම මේ ධර්මපරියාය පිහිටලා නැහැ. ඒ කියන්නේ අහන්නම් දෙලා නැහැ.
බුදුරජාණන් වහන්සේ දිව්‍ය කූටේදී දේවදත්ත ආරම්භයා කියන වෙලාවේදී කවුරු හරි ඉන්න ඇති. හැබැයි නා අපිට පේන ආනන්දහාමුදුරුවෝ විතර නෙවෙයි බාරවගේ. නේ? මොන ආනන්දහාමුදුරුවෝ හිටියනම් මේ කතාව කොහේට තැනක අහු වෙන්නේ. ඒවා මේ සුතා මම මෙහෙම ඇහුවා කියලා හරි කියනවා ධර්ම සංගායනාවේදී. නමුත් මේක අහගෙන ඉඳලා දෙනවා කවුද? ඔන්න වාසනාව. සක්‍රදී මේ සිවුමනක් පිරිසටම මේ ධර්මපරයාය පිළිතරන්නේ. එතන මේ කියනවා උග්ගම්හාතු බන්තේ ආයස්මා උත්තරෝ ඉමං ධම්මපරයාය. ඒ නිසා ස්වාමීනි උත්තරයන් වහන්සේ මේ ධර්මපරයාය වහන්සේ මනාකොට ඉගෙන ගන්නාසේක්වා. පරියාපනාතු බන්තේ ආයස්මා උත්තරෝ ඉමං ධම්මපරයාය. ස්වාමීනි උත්තරයන් වහන්සේ ඔබ මේ ධර්මයේ පුරුදු කරන සේක්වා. දායක බන්තේ ආයස්මා උත්තරෝ ඉමං ධම්මපරයාය. ස්වාමීනි උත්තරයන් වහන්සේ ඔබ මේ ධර්මපරයාය ධාරණය කරගන්නාසේක්වා. ඉමං ධම්මපරයායන් අත්ථ සංහිතෝ අයං බන්තේ ධම්මපරයායෝ ආදි බ්‍රහ්මචර්යකෝ. ස්වාමීනි උත්තරයන් වහන්සේ මේ ධර්මපරයාය අර්ථ සහිත මේ ධර්මපරයාය ඒකාන්තයෙන්ම නිවනට උපකාරී වෙනවාමයි කියලා සක්‍රදේවෝ කියනවා. එතකොට අපිට පැහැදිලි අදටත් සමහර වෙලාවට අපිට අහන්න නොලැබිච්ච මේ වගේ සැඟවිච්ච බුද්ධ දේශනාවල් දෙවිවරු දන්නේ නැහැ. නමුත් ඒක අපිට නිවන මඟ ගන්න නිවන් මාර්ගය අපිට වඩන්න පාදාවක් නෙමෙයි මේ කියන්නේ. තේරුණා කියන්නේ ඒතර උත්තර මහරහතන් වහන්සේත් අර කොහෙන් හරි අහපු යර දේ බුදුරජාණන් වහන්සේලා දිව්‍යකූට පර්වතයේදී කියපු දේශනාවේ කොටසක් තමයි උන්වහන්සේලා කොහෙන් හරි අහන්න හරි හම් වෙලා එදා වික්ෂුන් වහන්සේලාට කියන්නේ. ඊටු ටික තමයි කවුරු කියන්නේ. සක්‍ර දෙවියෝ මේ කියන්නේ. එහෙනම් මේ සක්‍ර දෙවියෝ විසින් මේ උත්තර මහරහතන් වහන්සේ ඉදිරියේ මතු කරපු මේ ධර්මපරයාය ඔබ හැමෝටම තේරෙනවා මේ නිවන් මාර්ගයෙන් සිතාමත්ම වටින්නේ. ඒක ධර්මානුකූල ධර්මයේ හැසිරෙන කෙනෙක්ට මේ දේශනාවේ විදියට හිත ගුරු කරගන්න පුළුවන් නම් ඒක නාගේ ජීවිතෙන් ආශ්‍රවයන් බැහැර කරන්න පුළුවන්කම ලැබෙනකොට අපේ හිත ගොඩක් වෙලාවට යට වෙනවා නෑ කියන්නේ උන්වයි කියන කරුණු අට නිසා. ලාභය, අලාභය, යසස, අයස, ඊළඟට සත්කාර, අසත්කාර, පාපී ආසාව සහ පාප මිත්‍රතාවය නිසා තමයි අපේ ජීවිත නිවනින් ඈත් වෙන්නේ. ඒවා අපිට මැඩගෙන වාසය කරන්න පුළුවන් නම් සහැල්ලු, සංවර, කුසලයේ නැඹුරු වෙච්ච සිහිය ඉපදුන ලස්සන ජීවිතයක් අපේ වෙනාට ගත කරන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් අද දවසේ මේ වටිනා කියන දේශනාව ශ්‍රවණය කිරීමෙන් අප විසින් යම් පිනක් රැස් කරගත්තාද ඒ පින් පුණ්‍ය ධර්මයන්ගේ උපකාරය අපේ දෙනාටම මේ ගෞතම බුද්ධ ශාසනය තුළම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධ කරගන්නට වාසනාව